ඔබ හැම දිනාම මේ මොහොතේ ධර්ම ශ්‍රවණය කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ විශේෂ අවධාරණයක් සහිත කාරණයක් තමයි සම්මා දිට්ඨිය කියලා කියන්නේ. උඩ සම්මා දිට්ඨියෙන්ම තමයි පින්වත්නි මේ වැඩපිළිවෙල සම්පූර්ණ කරගන්න පටන් ගන්න තියෙන්නේ. දැන් මොකද්ද සම්මා දිට්ඨිය? එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් සම්මා දිට්ඨිය කියනවා. දැන් මොකද්ද සම්මා දිට්ඨිය කිව්වට අපිට නිකන් එකපාර අදහසක් තියෙන්න පුළුවන් යහපත් දැකීම කියලා. නමුත් ආය අපි ප්‍රශ්න කරොත් එහෙම යහපත් දැකීම කියන්නේ මොකද්ද කියලා ඇහුවොත් අපිට එතන උත්තරයක් නැති වෙනවා. ඒකට සම්මා දිට්ඨිය ධර්මයේ තෝරලා තියෙන්නේ මොන විදියටද කියන කාරණේ පිළිබඳ අපි තාම හොඳ අදහසක් ගත්තොත් ඒ අදහසක් ගත්ත තැනින් තමයි නිවනට බැහැ ගන්න තියෙන්නේ. කියන්නේ සම්මා දිට්ඨිය නැති කෙනෙක් නිවන් දකින්නවා කියලා කවුරු හරි කියනවා නම් නේතං ඨානං විජ්ජති. ඒක වෙන්න බැරි දෙයක්. සම්මා දිට්ඨිය නැති මිනිහෙක් කවදාවත් නිවන් දකින්නේ නැහැ. එහෙමනම් මේ ඇත්තෝ යෝජනා කරන මේ මාතෘකාවම නිවනට බැහැ ගන්න තැනක් කියන එක අපිට ඊටාම පැහැදිලි. දැන් මේ සම්මා දිට්ඨිය ජීවිතයට ගලපගන්නේ කොහොමද කියන ප්‍රශ්නාර්ථයේ ඔස්සේනේ දැන් අපි මේ දේශනාව ඉදිරියට යන්නේ. මේකට ඊටාම රමණීය දේශනාවක් අද මම මේ දේශනාවට යෝජනා කරගත්තා. ඒ තමයි මජ්ක්‍ධිම නිකායේ තියෙනවා පින්වත්නි මූල පණ්ණාසකේ කියලා පළවෙනි සූත්‍ර 50. පළවෙනි සූත්‍ර 50 තියෙනවා මූල පරියාය වර්ගය කියලා තවත් ඒ 50 ඇතුලේ සූත්‍ර 10ක්. ඒ 10 පින්වත්නි 9 වෙනි සූත්‍රයේ තියෙනවා සම්මා දිට්ඨි සූත්‍රය කියලා. ඒතර සම්මා දිට්ඨි සූත්‍රය ඇසුරෙන් තමයි අද අපි මේ දේශනාව කතා කරගන්නේ. මේක ඊටාම හොඳ අවස්ථාවක් වෙයි ඔබට මේ නිවනට අභිමුඛ වෙන්න. දැන් මේ සම්මා දිට්ඨි සූත්‍රයේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨිය ඇති කරගන්න ක්‍රම 16ක් උගන්වනවා. එකක් නෙමෙයි 16ක්. මේ 16 කොතනින් හරි රිංගන්න ඕන. අන්න ඒක තමයි වටින්නේ. මේ තැන් 16න් කොතනින් හරි රිංග ගන්න ඕන. එතකොට මේ 16න් රිංග ගත්තොත් එයා සම්මා දිට්ඨිකයි කියලා කියනවා. එකක් නෙමෙයි එතකොට තියෙන්නේ බලන්නකො විකල්ප තියෙනවා 16ක්. දැන් අපේ අදහස තියෙන අපි දන්නේ නැහැ මේ මොකද්ද කියලා. අපි සම්මා දිට්ඨිය කියන්නේ මොකක්ද ඇහුවොත් අර දහම් පාසල් ළමයි කතාව අපේ ඔළුවට එනවා. මොකද්ද? යහපත් දැකීම. දැන් මොකද්ද යහපත් දැකීම කියලා ආය අපෙන් ප්‍රශ්නයක් කරොත් එහෙම අපිට ඒකට උත්තරයක් හරියට නැහැ. හරියට අදහසක් නැහැ. දැන් ඒකට හරිය ලස්සනට මේ ප්‍රශ්නේ විසඳෙන තැනක් තමයි මේ සම්මා දිට්ඨි සූත්‍රයේදී අපිට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ. එතකොට මේක මේ සම්මා දිට්ඨි සූත්‍රය තවදුරටත් තේරුම් ගන්න ඕන නම් අපි මේ කාලේ හැටියටනේ කතා කරන්නේ. තවදුරටත් තේරුම් ගන්න ඕන නම් යා සම්මා දිට්ඨි සූත්‍රය බලන්න ඕන මජ්ක්‍ධිම නිකායේ තියෙන මූල පරියාය වර්ගයේ මූල පණ්ණාසකයේ තියෙන මේ සූත්‍රේ බලන්න ඕන. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාවක් නෙමෙයි මේක. මේ දේශනාව කරන්නේ සාරිපුත්ත හාමුදුරුවෝ. සාරිපුත්ත මහරහතන් වහන්සේ තමයි මේ දේශනාව ගැන අදහස අපිට උගන්වන්නේ. භාග්‍යවතුන් වහන්සේ මේ දේශනාව අනුමත කළා. ඒතර සාරිපුත්ත හාමුදුරුවෝ මේ දේශනාව කරන කාලේ අපගේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමේ. ඒතර සවැත් නුවර ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට තමයි මේ කතාව මතුවුනේ. සංඝයා අමතලා මේ සාරිපුත්ත හාමුදුරුවෝ කතා කළා. මොකද්ද කතා කරලා කිව්වේ? ආයුස්මතුනි සම්මාදිට්ඨීති ආවුසෝ උච්චති. ආයුස්මතුනි මේ සම්මාදිට්ඨිය කියනවා මේ කොපමණකින්ද සම්මාදිට්ඨිය වෙන්නේ? අන්න බලන්න අපිට නිවන් මඟට පුදුම උදව්වක් මේ අද දේශනාව. මොකද සමහර අය ලොකු අභිධර්ම කතා දන්නවා සම්මාදිට්ඨිය නැහැ. සමහර අය ලොකු බණ දන්නවා භවාංග චිත්තය ගැන කතා කරන්නේ සම්මාදිට්ඨිය නැහැ. ඒකයි නිවෙන්නේ නැත්තේ. නිකලෙස් වෙන්නේ නැත්තේ ඒකයි. කොච්චර කැමැත්ත තිබ්බත් වෙන්නේ ඇයි? දිට්ඨි විසුද්ධිය ඇති කරගෙන දැක්ම පිරිසුදු කරගත්තාම නේද පින්වත්නි දැක්මට අනුව කල්පනා හැදෙන්නේ. හිරින සම්මා සංකප්ප කියලා. ඒ කල්පනාවලට අනුව නේද යා කතා කරන්නේ. සම්මා වාචා කියනවා.
ඒ කල්පනාවලට අනුව නේද පින්වත්නි, ඒ දැක්මට අනුව නේද පින්වත්නි යාගේ උත්සාහය වීරිය හැදෙන්නේ. ඒකට සම්මා වායාම කියනවා. ඒ දැක්මට අනුව නේද යාගේ ජීවන චර්යාව ඉස්සරහට ගහගෙන යන්නේ. ඒකට කියනවා සම්මා කම්මන්ත කියලා. එයා තමන්ව පරිස්සම් කරගන්නේ නැද්ද? සම්මා ජීව කියනවා. එයා සිහිය තමන්ගේ පැත්තේ තියාගන්නවා. කොයි කෙනාද? අර දැක්ම හදාගත්ත කෙනා, සම්මා දිට්ඨික කෙනා. සිහිය තමන්ගේ පැත්තේ තියාගන්නවා. ඒකට කියනවා සම්මා සති කියලා. හැම කුසල් සිතකම එකඟතාවයක් තියාගන්නවා. සම්මා සමාධි කියනවා. බලන්න පින්වත්නි, සම්මා දිට්ඨිය තුලින්මයි එහෙමනම් මේ වැඩේ කරගන්න තියෙන්නේ. ඒක සම්මා දිට්ඨිය හදාගත්ත කෙනෙක් ඒ දැක්මට අනුව එයාගේ සම්පූර්ණ කල්පනා හැදිලා, ඒ දැක්මට අනුව එයාගේ සම්පූර්ණ වැඩපිළිවෙල හදා ගන්නවා නම් කොතනින් හරි සම්මා දිට්ඨිය හදා ගන්න ඕනද නැද්ද? හදා ගන්න ඕන. දැන් අපි එකම ක්‍රමයක්ද අද කියන්නේ නෑ. 16ක් කියනවා. 16න් පහසු තැනින් ඇතුළට රිංගන්න. කැමති තැනකින් රිංගන්න පුළුවන්. එතකොට ඒ තමන් ඇතුළට එන තැන කොතනද කියලා ඔබ වග බලාගෙන ඔබට පහසුම තැනින් අල්ලන්න පින්වත්. ඒ කොතනින් ඇල්ලුවොත් එයා සම්මා දිට්ඨිකයි. ඔන්න පළවෙනි කාරණේ කියනවා. දැන් මොකක්ද අහන්නේ? සම්මා දිට්ඨිය කියනවා ආයුෂ්මතුනි කොපමණකින්ද සම්මා දිට්ඨිය පවතින්නේ? කොච්චර කරාමද සම්මා දිට්ඨිය වෙන්නේ? ඊට පස්සේ උන්වහන්සේ කියනවා ආයුෂ්මතුනි සම්මා දිට්ඨිය යම් කෙනෙක්ගේ හැදුනොත් එහෙම ඒ සම්මා දිට්ඨියට අනුව තමයි Tamanගේ දැක්ම ඍජු වෙන්නේ කියනවා. ඒ ඍජු වුණාට පස්සේ යා නිර්වාණ අවබෝධයටමයි කිට්ටු වෙන්නේ කියනවා. ඒ නිර්වාණ අවබෝධයට කිට්ටු වුණ කෙනා මේ දුක හමාර කරනවා කියනවා. එහෙමනම් අපිට එක දෙයක් දැන් තේරෙනවා. ගොඩක් දෙනෙකුට තියෙන දැක්මේ ප්‍රශ්න. ඔන්න දැක්ම හදාගන්න විදිය. පළවෙනි ක්‍රමය අකුසලං පජානාති. පළවෙනි එක මොකද්ද? අකුසලයේ දැනගන්නවා. අකුසල මූලං පජානාති. අකුසල් මුලක් දැනගන්නවා. ඊට පස්සේ කුසලං පජානාති. කුසලයක් දැනගන්නවා. කුසල මූලං පජානාති. කුසල් මූලයක් දැනගන්නවා. ආයුෂ්මතුනි එපමණකින් සම්මා දිට්ඨිකයි. අන්න එක ක්‍රමය මම ලේසි කරලා කියන්නේ. සමහර මේ සූත්‍රය බැලුවොත් මේ හාඳුරෝ කියන එක කොහොමද අල්ලන්නේ කියලා හිතෙන්න පුළුවන්. මම මේ හුඟක් ලේසි කරලානේ ඔබට කියලා දෙන්නේ. එතකොට මොකද්ද පළවෙනි සම්මා දිට්ඨි ක්‍රමය? අකුසලය දැනගන්නවා, අකුසල් මුල දැනගන්නවා. කුසලය දැනගන්නවා, කුසල් මුල දැනගන්නවා. ඊට පස්සේ සාරිපුත්ත හාඳුරෝ ඒක කියලා නවතින්නේ නැහැ. උන්වහන්සේ කියනවා ආයුෂ්මතුනි මොකද්ද අකුසලය කියන්නේ? අන්න ඒකත් විස්තර කරලත් කියනවා. උන්වහන්සේ කියනවා අකුසලයේ කියන්නේ ආයුෂ්මතුනි දස අකුසල් වලට. මෙතන අකුසලයේ කිව්ව මොකද්ද? දස අකුසල් වලට. කයෙන් වෙන වැරදි 3යි, වචනයෙන් වෙන වැරදි 4යි, මනසින් වෙන වැරදි 3යි. මේ ඔක්කොම එකතු වුණාම දස අකුසල් කියනවා. එතකොට මෙතන අකුසලයේ කිව්වේ දස අකුසලයට. එතකොට මෙයා මොකද්ද දැනගන්නේ? දස අකුසලයේ දැනගන්නවා. ඊට පස්සේ අකුසල මූලම් පජානාති. අකුසල් මුලක් දැනගන්නවා. මොකක්ද අකුසල් මුල? අකුසල් පින්වත්නි ඔය දස අකුසල් වෙන්නේ අකුසල් මූලයේ නිසා. අකුසල් මූලයේ තමයි ලෝභ, ද්වේෂ, මෝහ කියන මුල් තියෙන නිසා තමයි ඒ මුල් වලින් තමයි අකුසල් 10 හටගන්නේ. ඒතර යා අකුසල් මූලයක් දැනගන්නවා. ඊට පස්සේ ඊළඟට කිව්ව මොකද්ද? කුසලම් පජානාති. කුසලයේ දැනගන්න. මොනවද කුසල් කියන්නේ? දස කුසල්. අර අකුසල් වල විරතිය පැත්ත, ප්‍රතිවිරුද්ධ පැත්ත. බොරු කියන එක අකුසලයක්, බොරු නොකියා ඉන්න එක එයින් මෙන්වීම තමයි කුසල් පක්ෂය. ප්‍රාණඝාතය කිරීම දස අකුසල් වල තියෙන එකක්. ප්‍රාණඝාතය නොකිරීම තමයි කුසල් නියෝජනය කිරීම. එතකොට යා කුසල් දස කුසලුත් දැනගන්නවා. දස කුසල් වලට හේතු වන කුසල් මූලයක් දැනගන්නවා. මොකක්ද එහෙමනම් කුසල් මූලය? අලෝභ, ද්වේෂ, අමෝහ. එතකොට උන්වහන්සේ මතක් කරනවා ආයුෂ්මතුනි මෙපමණකින් සම්මා දිට්ඨිකයි. එක්කොන්න ඔතනින් රිංග ගන්න ඕන. ඔතනින් බැහැ ගන්න ඕන ධර්ම මාර්ගයට. හොඳයි ඔතනින් බැහැ ගන්න බැරි වුණා කියමුකෝ. එතකොට එක හාමුදුරුව කෙනෙක් අහනවා සාරිපුත්ත හාමුදුරුවන්ගෙන් හොඳයි මේ බවත් සාරිපුත්තයන් වහන්සේ ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේ ඔතන වෙනත් ක්‍රමයක් තියෙන්න බැරිද සම්මා දිට්ඨියට? එතකොට උන්වහන්සේ කියනවා ආයුෂ්මතුනි තියෙනවා. තව ක්‍රමයක් තියෙනවා. ඔන්න දෙවෙනි එක අහගන්න. මොකද්ද දෙවෙනි එක? එයා පින්වත්නි ආහාරය දැනගන්නවා. ආහාරයට හේතුව දැනගන්නවා. දැන් අර ක්‍රමයේ අත්තරින්ද
අර ක්‍රමය කියන්නේ ඒ ක්‍රමයේ ඔළුවේ තියාගන්න එපා. ඒ කියන්නේ මතක තියාගන්න. ඒකයි මේකයි පටලව ගන්න එපා. ඒක ඉවර එක ක්‍රමයක් සම්මා දිට්ඨියට එන. දැන් මේකේ 16ක් තියෙනවනේ ක්‍රම. ඒතර ඊළඟ ක්‍රමය මොකද්ද? ආහාරය දැනගන්නවා. ආහාරම් පජානාති. ආහාරයට හේතුව දැනගන්නවා. ආහාරයේ නිරුද්ධය දැනගන්නවා. ආහාරය නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. අන්න දෙවෙනි ක්‍රමයේ සම්මා දිට්ඨිය හදාගන්න. මොකද්ද දෙවෙනි ක්‍රමේ? ආහාරය දැනගන්නවා. මොනවද පින්වත්නි ආහාරය කියන්නේ? ආහාරය කියන්නේ ආහාර වර්ග 4ක් තියෙනවා. එකක් තමයි කබලින්කාර ආහාර, අනිත් එක තමයි ස්පර්ශ ආහාර, අනිත් එක මනෝ සංචේතන ආහාර, අනිත් එක විඥාන ආහාර. ඔන්න ඔය 4 දැනගන්නවා. දැන් අපි දන්නේ සියුම් හෝ ගොරෝසු හෝ කබලින්කාර ආහාරය විතරයිනේ අපි දන්නේ. හැබැයි මෙතන කතා කරන්නේ කබලින්කාර ආහාරයක් දැනගන්නවා. අපි ඉස්සරහට මේක විස්තර කරගන්න පුළුවන් වුණොත් විස්තර කරගමු. මොකද මට මේ 16ම කියන්න ඕන කොහොම හරි. මොකද කවුරු හරි කෙනෙක් මේ 16න් එක තැනකින් හරි සම්මාදිට්ඨියට එයි. ඒ ආවා කියන්නේ යාගේ දුක හමාර වීමේ අඩිතාලම වැටුණා කියන එකයි. ඒ නිසා මම මේ 16ම කොහොම හරි කියනවා මේ බණේදී. ඔන්න ආහාර ටික දැනගන්නවා මොනවද? කබලින්කාර ආහාර අපි ගන්න ආහාර තියෙන්නේ. ඊළඟට පස්ස ආහාර, ඊළඟට මනෝ සංචේතන ආහාර. මෙතන මනෝ සංචේතනා කිව්වේ උපතට හේතු වන කර්මය කියන එක. උපත හදලා දෙන ආහාරය කියන එක. ඊට පස්සේ විඥාන ආහාර දැනගන්නවා. මෙන්න මේ 4 දැනගන්නවා. ඊට පස්සේ ආහාරයට හේතුව දැනගන්නවා. මොකක්ද ආහාරයට හේතුව? ආහාරයට හේතුව තණ්හාව පින්වත්. ඊට පස්සේ තණ්හාව නිරුද්ධ කරාම ආහාරය නිරුද්ධ වෙලා යනවා. නිරුද්ධ කරන ප්‍රතිපදාව නිරුද්ධ කරන ප්‍රතිපදාව ආර්ය ශ්‍රාංගික මාර්ගය. ඔන්න ඔය 4 දැනගත්තාම ආයුෂ්මතුනි එයාගේ ලෝභ ද්වේෂ මෝහ අකුසල් මුල් ටික මැඩගෙන සම්මා දිට්ඨිය තුල යා පිහිටන්න පටන් ගන්නවා. එයාගේ දෘෂ්ටිය සම්පූර්ණයෙන් ඍජු වෙනවා. මානෙ දුර වෙලා යනවා. අස්මීති මම වෙනවා මම කියන මනසේ හැප්පෙනවනේ මම කියලා එකක්. ඒක යාගේ හිතේ දුර වෙලා යනවා. අවිද්‍යාව දුර වෙලා දෘෂ්ටිය පිරිසුදු වෙලා දුක්ඛ සන්තරෝ හෝති දුක කෙලවර වෙනවා. ඔන්න එහෙමනම් දුක කෙලවර වෙන්නේ දෙවෙනි එක මොකද්ද? ආහාරයත් ආහාරයට හේතුවත් ආහාරයේ නිරෝධයත් ආහාරය නිරුද්ධ කරන ප්‍රතිපදාවත් දැනගන්නවා. එතකොට ඔතනිනුත් සම්මා දිට්ඨියට ඇතුළට යන්න පුළුවන්. දැන් ක්‍රම කීයක් කිව්වද? 2ක් කිව්වා. ඕක සමහරට නොතේරෙන්නත් පුළුවන්. ඕක ටිකක් තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මේක හොයන්න හරි වමනාවක් ඇති වෙන්නේ අද මේ ප්‍රඥා නාලිකාව බලන ශ්‍රාවකයෙකුට. ඊට පස්සේ 3වෙනි ක්‍රමේ. එතකොට අර තව හාමුදුරුව කෙනෙක් නැගිටලා ඇහුවා හොඳයි ආයුෂ්මතුනි එහෙමනම් මේ සම්මා දිට්ඨියට පිවිසෙන, ඒ කියන්නේ දැක්ම පිරිසුදු කරන තවත් ක්‍රමයක් තියෙන්න බැරිද? තිබේ කිව්වා. තව එකක් තියෙනවා කිව්වා. මොකක්ද කියලා ඇහුවා. ඔන්න තව ක්‍රමයක්. මම කියන්නේ මේකෙන් එක ක්‍රමයකින් එන්න ඕනේ ඇතුළට. පහසු තැන කොතනද? එක එකනාට එක එක විදියට පහසු වෙන්න පුළුවන්. මොකද එක එකනාගේ ප්‍රඥාවේ මට්ටම් වෙනයිනේ. ඒ නිසා හැමෝටම මේක සෑහෙන්නේ නැහැ. ඒ නිසා අපගේ බුදුරජාණන් වහන්සේ විකල්ප 16ක් පෙන්නලා තියෙනවා සම්මා දිට්ඨියට. කොතනින් හරි ඇතුළට එන්න පින්නත්. අපි මේ ශෝක දැකීම, යහපත් දැකීම, හොඳ දැකීම කී හිටියට සම්මා දිට්ඨිය ඇති වෙන්නේ නැහැ. ඇයි? ඒ සම්මා දිට්ඨියට එන ක්‍රම 16ක් තියෙනවා. එතකොට ඒ 16 නැතුව සම්මා දිට්ඨිය මොකද්ද කියලා ඇහුවාම යහපත් දැකීම විතරයි නම් අපේ ඔළුවේ වැඩ කරන්නේ. එයාගේ දැක්ම පිරිසුදු වෙන්නේ නැහැ. ඔන්න 3වෙනි ක්‍රමය අහගන්න. එයා දුක ගැන දැනගන්න. ඔන්න 3වෙනි ක්‍රමය. 3වෙනි ක්‍රමය මොකද්ද? දුක ගැන දැනගන්නවා. දුකට හේතුව දැනගන්නවා. දුකේ නිරුද්ධ වීම දැනගන්නවා. දුක්ඛ නිරෝධය කිරීමේ ප්‍රතිපදාව දැනගන්නවා. එපමණකින් සම්මා දිට්ඨිකයි. දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානං අයං උච්චතාවුසෝ සම්මා දිට්ඨි. ආයුෂ්මතුනියා සම්මා දිට්ඨිකයි. මොකක්ද ඒක සම්මා දිට්ඨිය කියන්නේ? දැන් බලන්න දැන් මේ පණිවිඩය අහගත්ත ශ්‍රාවකෙක් සම්මා දිට්ඨිය මොකද්ද කියලා ඇහුවොත් එයාට උත්තර කීයක් තියෙනවද? අපිට මෙච්චර කාල තිබ්බේ යහපත් දැකීම විතරයි. දැන් 3වෙනි උත්තරේ මොකද්ද? දුක්ඛේ ඥානං. දුක ගැන දැනගන්නවා. මොකද්ද දුක කියන්නේ? ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, මරණ දුක, ශෝක දුක, පරිදේව දුක ඔක්කොම අකුලලා කිව්වොත් පංච උපාදානස්කන්ධ දුක.
ඔන්න දුක ගැන දැනගත්තා. දුකට හේතුව දැනගන්න මොකක්ද? තණ්හාවමයි. දුක ඇති වෙන්නේ මොකක් නිසාද? තණ්හාව නිසා. දුකේ නිරෝධය දැනගන්නවා. දුක්ඛ නිරෝධම් පජානාති. දුකේ නිරෝධය මොකද්ද? තණ්හාව නිරුද්ධ වෙනකොට දුක නිරුද්ධ වෙනවා. හේතුවමනේ නිරුද්ධ කරන්න තියෙන්නේ. තණ්හාව නිරුද්ධ වෙනකොට දුක නිරුද්ධ වෙනවා. දුක නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? අරියෝ අට්ටංගිකෝ මග්ගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඔන්න බලන්න පින්වත්නි, මං හිතනවා මෙතනින් ධර්මයට එන්න ලේසි කියලා. මේ කියපු කාරණින් සම්මාදිට්ඨිය හදාගන්න මං හිතනවා අද ඉන්න ශ්‍රාවකයෙකුට හරිම ලේසි. මොකද්ද සම්මාදිට්ඨිය කියන්නේ? දුක ගැන දැනගන්නවා, දුකට හේතුව දැනගන්නවා, දුකට හේතුව තණ්හාව, දුකේ නිරෝධය දැනගන්නවා, තණ්හාවේ නිරෝධයෙන් දුක නිරුද්ධ වෙනවා, දුක්ඛ නිරෝධගාමිනී පටිපදම් පජානාති. දුක නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. අයං උච්චතාවසෝ සම්මාදිට්ඨි. සම්මාදිට්ඨිය එපමණයි කියනවා. ඔය කීවෙනි ක්‍රමේද? ඔන්න තුන්වෙනි ක්‍රමේ. දැන් මම මේව විස්තර කරන්නේ නැත්තේ මං කියවනේ මේ දේශනාව මට මේ 16ම කොහොම හරි කියන්න ඕන කියලා. ඔන්න තුන්වෙනි ක්‍රමේ. එතකොට එක හාමුදුරුව කෙනෙක් නැගිටලා ඇහුවා, හොඳයි මේ සාරිපුත්තයන් වහන්සේ මේ තවත් ක්‍රමයක් තියෙන්න බැරිද සම්මාදිට්ඨිය ඇති වෙන්න? ඒතර කිව්වා තියෙනවා කියලා. තවත් ක්‍රමයක් තියෙනවා. මොකද්ද තවත් ක්‍රමේ? ඔන්න හතරවෙනි ක්‍රමේ. හතරවෙනි ක්‍රමේ තමයි යා ජරා මරණ තේරෙනවා යාට. මොනවද ජරා මරණ කියන්නේ? සම්පූර්ණ දුක ගැන නෙමෙයි යාට අදහසක් තියෙන්නේ, මේ ජරා මරණ ගැන. දිරීමක්, කෙස් කළු වීමක්, කළු කෙස් සුදු වීමක්, දත් ගැලවී යාමක්, කැඩීමක්, පංචස්කන්ධේ බිඳීමක් තියෙනවා නම් එයාට මේ ජරා මරණ ස්වභාවය තේරෙනවා. මේ ජරා මරණ ස්වභාවය තේරෙනවා. තුරු කෙනෙක් කියන්න පුළුවන් නෑ ඉතින් හැමෝටම ඕක තේරෙනවනේ කියලා. නෑ ගොඩක් අයට තේරෙන්නේ දැන් මේක බුද්ධ ශාසනයේ විතරක් බුද්ධ ශ්‍රාවකයෙක් අත්දකින්න ස්වභාවය වෙන්නේ පින්වත්නි, මේ වෙන අයටත් මේක දුකයි කියලා තේරෙනවා. දැන් වෙන ආගම්වල කෙනෙක්ගෙන් ඇහුවොත් මේ මොකක් හරි කෙනෙක් මැරුණාම ඇති වෙන දුක යාට නැද්ද? තියෙනවා. එයා ඒතකොට කියන්නේ නැද්ද අනේ දුකයි කියලා කියනව නේද? ඒ බුද්ධ ශාසනයෙන් පරිබාහිර කෙනෙක් ඒක දකින්නේ නිත්‍ය ස්වභාවය ඇතුලේ තමයි අනිත්‍ය දකින්නේ. සාමාන්‍ය ලෝකයේ කෙනෙක් සැප ස්වභාවයේ අස්සේ ඉඳලා ඒක දුකයි කියනවා. අපි කොහොමද? අපි එළියේ ඉඳලා බලන්නේ. හරියට ටීවී එක බලන කෙනෙක් ඉන්නවා. එයා ටීවී එක දිහා බලාගෙන අඬනවා. එයා හිතනවා ඇත්තටම මේ ප්‍රශ්නේ මෙතන තියෙනවා කියලා. නමුත් ටීවී එක දිහා බලාන කවුරු හරි කෙනෙක් අඬනකොට එළියේ ඉඳලා කෙනෙක් බලනවා. එතකොට පේනවා අනේ මේ මෝඩ මිනිහා මේ ටීවී එක දිහා බලාන කඳුළු හලනවනේ, මේ ටීවී එකේ ඇත්ත කතාවක් නෙමෙයි, මේ රූපරාමු ටිකක් පේන්නේ. මේක දිහා බලාන අඬනවනේ කියලා කියන්නේ නැද්ද? එයා එහෙම කියන්නේ ඇයි? එයා එහෙම කියන්නේ එළියේ ඉඳලා බලලා. දැන් බුද්ධ ශ්‍රාවකයා බලන්න ඕන නිත්‍ය ස්වභාවයේ ඉඳලා අනිත්‍යයි කියලා නෙමෙයි. දැන් ලෝකයේ අය කරන්නේ නිත්‍ය ස්වභාවයක් තුල, නිත්‍ය සංඥාව තුල පිහිටලා අනිත්‍යයි කියනවා. සැප සංඥාව තුල පිහිටලා දුකයි කියනවා. නමුත් භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයා එහෙම නෙමෙයි. අනිත්‍ය ස්වභාවය තුලයි අනිත්‍ය දකින්නේ. දුක් ස්වභාවයේ තුල ඉඳගෙනයි දුකයි කියලා දකින්නේ. පරිබාහිර ලෝකයා සැප ස්වභාවය ඇතුලේ රිංගගෙන දුකයි කියනවා. එතකොට මෙතන දැන් ඔන්න හතරවෙනි ක්‍රමය මොකද්ද? හතරවෙනි ක්‍රමේ තමයි ජරා මරණ දැනගන්නවා. මොනවාද ජරා මරණ කියන්නේ? දිරීමක්, කෙස් වැටීමක්, කෙස් සුදු වීමක්, හම රැලි වැටීමක්, දත් ගැලවී යාමක්. මේ විදියට ශරීරය දිරලා යනවනේ. ඊට පස්සේ ස්කන්ධයන්ගේ බිඳී යාමක්, පංචස්කන්ධේ කඩා වැටීමක්. ඒකට කියනවා මරණය කියලා. ඒතර මේ ජරා මරණ ස්වභාවය දකිනවා. ඔන්න හතරවෙනි ක්‍රමයේ මේ සම්මාදිට්ඨිය හදාගන්න. ඊට පස්සේ ජරා මරණ ස්වභාවයට හේතුව දකිනවා. හේතුව යා දැනගන්නවා. මොකක්ද හේතුව? ජරා මරණ වලට හේතුව මොකද්ද පින්වත්නි? ජාතිය. ජරා මරණ වලට හේතුව මොකද්ද? ජාතිය. උපන් නිසා නෙමෙයිද මේ ජරා මරණ ප්‍රශ්නේ? උපන් නිසා තමයි ජරා මරණ කියලා දැනගන්නවා. ඒතකොට එයා දැනගන්නවා ජරා මරණ නිරුද්ධ කරනවා නම්, ජරා මරණ වලින් නිදහස් වෙනවා නම් මොකද කරන්න ඕන? උපත නැති කරගන්න ඕන. උපත නැති කරන ප්‍රතිපදාව විදියට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දකින්න. මතක තියාගන්න පින්වත්නි, මේ කරන හතරම සම්පූර්ණ වුනේ නැත්නම් සම්මාදිට්ඨිය ඇති වෙන්නේ නැහැ. දැන් සාමාන්‍ය වෙන ආගමක කෙනෙක් පවා කියන්න පුළුවන් මේ ජරා මරණ දුකයි තමයි කියලා. නමුත් එයාට දුකෙන් නිදහස් වෙන්න වැඩපිළිවෙලක්
නෑ. දැන් අර සමහර ආගම්වල අය කියලා තියෙනවා බුදුරජාණන් වහන්සේට සමහර හාමුදුරුවෝ ගිහින් අහලා තියෙනවා මේ වෙන ඔය අන්‍යාගමික පරිබ්‍රාජකයන්ගේ ආරාමවලට එහෙම ගියාම ඒ පරිබ්‍රාජක ආරාමවල ඉන්න මිනිස්සු කියනවලු ශ්‍රමණ ගෞතමයෝ දුකයි කියන්නේ. ඉතින් අපිත් දුකයිනේ කියන්නේ අපි දෙගොල්ලොම එකයිනේ කියලා තියෙනවා. ඇයි අපිත් දුක ගැන කියනවා? ශ්‍රමණ ගෞතමයෝ දුක ගැන කියනවා. ඉතින් අපි දෙගොල්ලෝ අතර වෙනසක් නෑ කියලා තියෙනවා. ඉතින් ওই කතාව හාමුදුරුවෝ අහගෙන බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා ස්වාමීනි අර පරිබ්‍රාජක ආරාමයට අපි ගියා. ඒ අය අපිට මෙහෙම කිව්වා අපි ඔක්කොම එකයි. දැන් අද කියන්නේ නැද්ද එහෙම? ඇයි හැම ඔක්කොම අර සරුවාගමික කණ්ඩායම් එකතු වෙලා කියන්නේ අපි ඔක්කොම එකයි කියලා? එතකොට බලන්න ඒ කාලෙත් එහෙනම් මෙහෙම කතාවක් තිබිලාද නැද්ද? තිබිලා. ඒ කාලේ ගියේ කතාව මොකද්ද? අපි ඔක්කොම එකයි. ඇයි ඒක? අපි ඔක්කොම දුක ගැන කියන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කතාව කියද්දී උන්වහන්සේ කියනවා මහණෙනි එහෙම කියන්න එපා කියනවා. මහණෙනි ඔබලා ඒ කතාවට මොකද කිව්වේ කියලා අහනවා. ස්වාමීනි අපි මොකුත් කිව්වේ නෑ. හැබැයි අපි ඕක පිළිගත්තේ නෑ කියනවා. ওই කතාව අපි පිළිගන්න ගියේ නෑ. අපි මොකුත් උත්තර දුන්නෙත් නෑ අපි ආවෙන්න කියනවා. එතකොට බුදුරජාණන් වහන්සේ හරි ලස්සන උත්තරයක් අහනවා. මහණෙනි අහන්නනි තිබ්බේ අනිත් පැත්තට. උඹලා දුකයි නම් කියන්නේ නුඹලාගේ දුකෙන් නිදහස් වෙන ප්‍රතිපදාව මොකද්ද? එහෙමනම් මහණෙනි ගිල ගණ්ඩත් බැරුව වමාර ගණ්ඩත් බැරුව හිර වෙනවා කියනවා. ඇයි? ප්‍රතිපදාවක් නෑ. දැන් බලන්න මෙතන පින්වත්නි සම්මා දිට්ඨිය කියන්නේ ජරා මරණ දැනගන්න එක නෙමෙයි. එයා ඒක එතනින් එහාට ගියපු අවස්ථාවක්. කොහොමද? ජරා මරණ වලට හේතුවත් එයා දැනගන්නවා. මොකද්ද? ජරා මරණ ඇති වුණේ ජාතිය නිසා. ඊට පස්සේ එතනින් එහාට තවත් යනවා. ජරා මරණ වලට හේතුව ඉපදීම නම් ඉපදීම නැති කිරීමෙන් ජරා මරණ නැති වෙනවා කියලා දැනගන්නවා. ඊට පස්සේ එයා දැනගන්නවා ජරා මරණ නිරුද්ධ කරන ප්‍රතිපදාව අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නම් වූ වැඩපිළිවෙලකින් ජරා මරණ දුක ඉවර කරගන්න පුළුවන් කියලා දැනගන්නවා. ආයුෂ්මතුනි අයං උච්චතාවසෝ සම්මාදිට්ඨි. ආයුෂ්මතුනි එපමණකින් සම්මාදිට්ඨිකයි කියනවා. ඒ සම්මාදිට්ඨිය හදාගන්න කීවෙනි ක්‍රමයේද කිව්වේ? 4 වෙනි ක්‍රමේ. දැන් මේ Tamanට ගැළපෙන තැනින් ගලප ගන්න පින්වත්. මේ දැන් මේ දේශනාව ඔබට ඇහෙන්නේ. ඇහෙනකොට ඔබට ගැළපෙන තැන කොතනද කියලා මට තේරෙන්නේ නැහැ. මොකද මට බුදු කෙනෙකුට නම් හරියට කියන්න පුළුවන් මෙයාගේ සම්මාදිට්ඨිය මෙතන ස්පර්ශ වුණොත් එයා සම්මාදිට්ඨියට එනවා කියලා. හැබැයි මතක තියාගන්න ඥානවන්ත ශ්‍රාවකයෙක් මේ 16 තැනින් එක තැනකින් හරි ස්පර්ශ කරලාමයි දුක ඉවර කරන්නේ. ඔන්න 4 වෙනි කාරණේ. එතකොට අර භික්ෂුව නැගිටලා අහනවා හොඳයි ආයුෂ්මතුනි. එතකොට ජරා මරණ වල ස්වභාවය දැක්කහම යා සම්මාදිට්ඨියට එනවනම් ඔතනින් එහාට සම්මාදිට්ඨිය හදාගන්න තව ක්‍රමයක් තියෙන්න බැරිද? දුර්ගත තියෙනවා මහණෙනි. ආයුෂ්මතුනි තියෙනවා. 5 වෙනි ක්‍රමයකුත් තියෙනවා. මොකද්ද 5 වෙනි ක්‍රමය? ඉපදීම දැනගන්න. ඔන්න 5 වෙනි ක්‍රමය. දැන් අර ටික ඔක්කොම ටිකක් පැත්තකින් තියලා දැන් අලුත් ක්‍රමයක් මේ කියන්නේ. ඉපදීම දැනගන්නවා. ඊට පස්සේ ඉපදීමට හේතුව දැනගන්නවා. ඉපදීමේ නිරෝධය දැනගන්නවා. ඉපදීම නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. දැන් බලන්න එතන කාරණා 4 තමයි සම්මාදිට්ඨිය හදාගන්න ඇති කරගන්න ඕන. මොකද්ද දැනගන්නේ? ඉපදීම දැනගන්නවා. මොකද්ද ඉපදීම කියන්නේ? ඉපදීම කියන්නේ ඒ සත්ව නිකායන්ගේ පහළවීමක් ඇද්ද? කන්දානම් පාතු භාවෝ ස්කන්ධයන්ගේ පහළවීමක් ඇද්ද? ආයතනානම් පටිලාභෝ ආයතනයන්ගේ ප්‍රතිලාභයක් ඇද්ද? කොහෙද? ඒ සත්ව නිකායවල. සමහර විට අණ්ඩජ වෙන්න පුළුවන්, ජලාබුජ වෙන්න පුළුවන්, සංසේදජ වෙන්නත් පුළුවන්, ඕපපාතික වෙන්නත් පුළුවන්. සමහර විට බිත්තර කටු අස්සේ වුණත් ಜಾතිය පහළ වෙන්න පුළුවන්. සමහර විට ගර්භාෂ විත්තියක් අස්සෙත් පහළ වෙන්න පුළුවන්. ඒ සත්ව නිකායන් වල ස්කන්ධයන්ගේ පහළවීමක් මෙතන කියන්නේ. නියතියක් නැහැ. නියතියක් නම් ආයේ මනුස්ස ලෝකෙමයි. මනුස්ස ලෝකේ කතාවක් නැහැ මෙතන තියෙන්නේ. එතකොට බලන්න යාගේ සම්මාදිට්ඨිය හරි පිරිසුදුයි නේද? ඇයි නියතියකට આવොත් එහෙම නෑ සම්මාදිට්ඨිය හදාගන්න මනුස්ස ලෝකෙම තමයි ඉපදෙන්නේ. ඉපදීම තුල තමයි මේ ජරා මරණ කියලා නෙමෙයි ආ දකින්නේ. ඊට වඩා යාගේ කල්පනාව හරි පළල්.
ඒ සත්වනිකායන්ගේ පහළවීමක් ඇද්ද? ඒ සත්වනිකායන්ගේ ස්කන්ධයන්ගේ පහළවීමක් ඇද්ද? ආයතනානම් පටිලාභෝ ආයතනයන්ගේ ප්‍රතිලාභයක් ඇද්ද? අන්න ඒක දැනගන්නවා. එතකොට යා නිරේ පිළිගන්න ඕනේ. ඇයි? නෑ නිරේත උපදිනවනේ. නිරේ පිළිගන්නේ නැති කෙනෙකුට සම්මාදිට්ඨියට එන්න බැරි එකයි පින්වත්නි. එතකොට යා പ്രേත ලෝක පිළිගන්න ඕන. උපතේ ක්‍රම හතරම යා පිළිගන්න ඕන. ඊට පස්සේ ආයකට ඒ සත්‍යයේ ඉපදීම ගැන දැනගන්නවා. ඊට පස්සේ ඉපදීමට හේතුව දැනගන්නවා. මොකක්ද ඉපදීමට හේතුව පින්වත්? ජාතිය පහළ වෙන්න හේතුව මොකද්ද? කර්ම භවය. ජාතිය පහළ වෙන්න මොකද්ද හේතුව? කර්ම භවය. ඒකට කියන්නේ භව කියලා. භව පච්චයා ජාති කියලා නේද කියන්නේ? අන්න බලන්න ගැළපිලා යන විදිය. කර්ම භවය. එතකොට විපාක පිණිස කර්ම හැදිලා තියෙන්නේ කාම ලෝකේ ඉපදින්න නම් ඒකට කියනවා කාම භව කියලා. විපාක පිණිස කර්ම හැදිලා තියෙන්නේ රූප ලෝකේ ඉපදෙන්න නම් ඒකට කියනවා රූප භව කියලා. මේ විදියට විපාක පිණිස කර්ම භවයක් හැදිච්ච නිසා නේද ඉපදුනේ පින්වත්නි. ඒක දැනගන්නවා. හොඳයි ඊට පස්සේ ආ දැනගන්නවා ඉපදීම නිරුද්ධ කරන්නේ කොහොමද කියලා දැනගන්නවා. කොහොමද ඉපදීම නිරුද්ධ කරන්නේ? ඉපදීම නිරුද්ධ කරන්නේ කර්ම භවයේ නම් ඉපදෙන්න හේතුව කර්ම භවයේ නිරුද්ධ වෙනකොට ඉපදීම නිරුද්ධ වෙනවද නැද්ද? නිරුද්ධ වෙන්න ඕන. හේතුව නිසා නම් ඵලය ඇති උනේ. හේතුව නැත්තම් ඵලයක් තියෙන්න පුළුවන්ද පින්වත්නි? තියෙන්න බෑ. එහෙමනම් හේතුවම තමයි නිරුද්ධ කරන්න තියෙන්නේ. ඉපදීමට හේතුව කර්ම භවය කියලා දැනගන්නවා. කර්ම භවයේ නිරුද්ධ කිරීමෙන් උපත නිරුද්ධ වෙනවා කියලා දැනගන්නවා. ඊට පස්සේ ආ දැනගන්නවා එතනින් ඒ කාරණා තුන විතරක් නෙමෙයි. ඒ තුන විතරක් දැනගැනීමෙන් සම්මාදිට්ඨිය සම්පූර්ණ වෙන්නේ නෑ. ඊට පස්සේ දැනගන්නවා මේ කර්ම භවයේ නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකක්ද කියලා දැනගන්නවා. මොකක්ද ප්‍රතිපදාව? ආර්යෝ අට්ඨංගිකෝ මග්ගෝ ආර්ය ෂ්ටාංගික මාර්ගයේ ඔන්න තව ක්‍රමයක් කිව්වා. එතකොට උන්වහන්සේ මතක් කරා ඒ විදියට දකින්නකොට යාගේ රාගය දුරු වෙලා ක්‍රෝධය දුරු වෙලා මම කියන ස්වභාවය අයින් වෙලා ගිහින් අර දෘෂ්ටිය තුල මානය දුරු වෙලා අවිද්‍යාව දුරු වෙලා අරහත් මාර්ගයෙන් විද්‍යාව උපදවාගෙන දුක කෙලවර කරනවා කියලා මතක් කළා. එතකොට සාරිපුත්ත හාමුදුරුවන්ගෙන් ආයෙත් අර හාමුදුරුවෝ නැගිටලා අහනවා හොඳයි ආයුෂ්මතුනි තවත් සම්මාදිට්ඨිය ඇති වෙන ක්‍රමයක් තියෙන්න බැරිද? තියෙනවා කිව්වා. මොකක්ද තව ක්‍රමය? ඔන්න 6 වෙනි ක්‍රමය. එයා කර්ම භවයේ දැනගන්නවා. ඔන්න බලන්න. ඔන්න 6 වෙනි ක්‍රමය. දැන් අර ටික පොඩ්ඩක් පැත්තකට කරලා මේ 6 වෙනි ක්‍රමෙත් හොඳට අහගන්න. කර්ම භවයේ දැනගන්නවා. කර්ම භවයට හේතුව දැනගන්නවා. කර්ම භවයේ නිරෝධය භව නිරෝධය දැනගන්නවා. භව නිරෝධය දැනගන්නවා කියන්නේ ඒ භව නිරෝධයේ පිණිස වැඩපිළිවෙල පුහුණු කරනවා කියන එක නෙමෙයි. ඒක දැනගත්තට පස්සේ කරන්න තියෙන දෙයක් නේ. මේක දැනගන්නවා පින්වත්. එහෙම නැතු මේක පුහුණු කරනවා කියන එක නෙමෙයි. පුහුණු කිරීම ඊට වඩා ප්‍රශස්ත අවස්ථාවක්. මේක දැනගත්ත ගමන් සම්මාදිට්ඨියට එනවනේ. බලන්නකො පුදුමයි කියන්නේ. ඒ සම්මාදිට්ඨියට ආපු කෙනා දුගතියට යන්නේ නැහැ කවදාවත්. අන්න වාසිය. එහෙම සම්මාදිට්ඨියක් හදාගත්ත ශ්‍රාවකයා කවදාවත් නිරේට වැටෙන්නේ නැහැ නේ. එහෙනම් මෙතනම නේද සම්පූර්ණයෙන්ම ධර්මය අල්ලන්න තියෙන්නේ. දැන් බලන්න එයා දැනගන්න කාරණේ කර්ම භවය දැනගන්නවා. කර්ම භවයට හේතුව දැනගන්නවා. කර්ම භවයේ නිරෝධය දැනගන්නවා. කර්ම භවයේ නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. එතනත් කාරණා 4යි දැනගන්න තියෙන්නේ. මොකද්ද කර්ම භවය කිව්වේ? කාම භව, රූප භව, අරූප භව අපි ඉස්සෙල්ලා කිව්වේ. ඒක දැනගන්නවා. භවය කියන්නේ මෙතන විපාක පිණිස කර්ම සකස් වීම කියන එක. එතකොට කාම ලෝකේ යන්න නම් විපාක පිණිස කර්ම හැදුනේ. එයා කාම ලෝකේ ජාතිය පහළ වෙනවා. විපාක පිණිස කර්ම හැදීමට අනුවනේ ජාතිය පහළ වෙන්නේ. එතකොට ඔන්න කර්ම භවය දැනගත්තා. මොකද්ද? විපාක පිණිස කර්ම හැදෙන්න පුළුවන් කාම වශයෙන්, රූප වශයෙන්, අරූප වශයෙන් ඔන්න හැදෙනවා. ඊට පස්සේ පින්වත්නි මේ කර්ම භවයට හේතුව දැනගන්නවා. මොකද්ද කර්ම භවයට හේතුව? කර්ම භවයට හේතුව උපාදානයයි. මේ උපාදානය නිසා නේද භවය හැදුනේ. උපාදාන පත්‍ය භවෝ කියලා නේද කියන්නේ. උපාදානයට අනුව නම් භවය හැදෙන්නේ. උපාදානී කර්ම භවයේ නිරෝධය කියන්නේ මොකද්ද? උපාදාන නිරෝධය. උපාදානයේ නිරුද්ධ වෙනකොට කර්ම භවයේ නිරුද්ධ වෙනවද නැද්ද?
නිරුද්ධ වෙනවා. ඇයි හේතුව පින්වත්නි කර්ම භවයට හේතුව උපාදානේ නම් උපාදානේ නැත්තම් කර්ම භවයක් තියනවද? කර්ම භවයක් නැහැ. ඊට පස්සේ ආ දැනගන්නවා කර්ම භවයේ නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්න. මොකද්ද? අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ. ඒකත් නිරුද්ධ කරන්න තියෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආයුෂ්මතුනි කර්ම භවයත් කර්ම භවයට හේතුවත් කර්ම භවයේ නිරෝධයත් කර්ම භවයෙන් නිරුද්ධ කරන ප්‍රතිපදාවත් යම් ශ්‍රාවකයෙක් දැනගන්නවද ආයුෂ්මතුනි එපමණකින් සම්මාදිට්ඨිකයි කියනවා. එපමණකින් සම්මාදිට්ඨිකයි කියනවා. අන්න එහෙම සම්මාදිට්ඨිය හදාගත්ත ශ්‍රාවකයාගේ හිතේ මම කියලා හැප්පෙන්නේ නැහැ ඔළුවේ කියනවා. දෘෂ්ටිය කැඩිලා යනවා කියනවා. ඊට පස්සේ මානෙ දුරු වෙලා යනවා කියනවා. අවිද්‍යාව දුරු වෙලා යනවා කියනවා. අරහත් මාර්ගයෙන් විද්‍යාව උපදවාගෙන එයා Tamanගේ දුක කෙලවර කරනවා කියනවා. ඔන්න තව ක්‍රමයක්. ඊළඟ ක්‍රමේ බලමු අපි. එතකොට ආයෙත් හාමුදුරු කෙනෙක් නැගිටලා අහනවා හොඳයි සාරිපුත්යන් වහන්සේ මේ කර්ම භවයයි කර්ම භවයට හේතුවයි හේතුව නිරුද්ධ වීමෙන් කර්ම භවයේ නිරුද්ධ වීමයි කර්ම භවයේ නිරුද්ධ කරන ප්‍රතිපදාවයි දැනගන්නවට හැර ආයුෂ්මතුනි තව එකක් තියෙන්න බැරිද? තියෙනවා කිව්වා. තවත් සම්මාදිට්ඨිය හදාගන්න එකක් තියෙනවා කිව්වා. බලන්න මේක කොච්චර අනුකම්පා සහගත බණක්ද කියලා. ඇයි? තව කොච්චර විකල්ප පෙන්නනවද සුගතිය තුල ස්ථාවර වෙලා සම්පූර්ණයෙන්ම නිකලස් වෙන්න. ඊට පස්සේ පින්වත්නි හත්වෙනි ක්‍රමය අහගන්න. හත්වෙනි ක්‍රමේ තමයි ඔන්න එක වෙන එකක්. දැන් අර ඔක්කොම පැත්තකින් තියන්න. උපාදානය දැනගන්නවා. උපාදානම් පජානාති. ඊට පස්සේ උපාදානයට හේතුව දැනගන්නවා. උපාදානී නිරෝධය දැනගන්නවා. උපාදානී නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. එතකොට එතනත් කාරණා කීයද? එතනත් කාරණා 4යි. එතකොට කාරණා මේ කාරණා 4 තමයි අද මොනවද උපාදානී කියන්නේ? උපාදානී කියන්නේ මොකද්ද පින්වත්නි සිංහල තේරුම? උපාදානී කියන්නේ දැඩිව අල්ල ගන්නවා. තව විදිහකින් කිව්වොත් උපාදානී කියන්නේ බැඳිලා යනවා. මොනවටද බැඳිලා යන්නේ? කාමෝපාදාන. කාමයන්ට බැඳිලා යනවා. දිට්ඨි උපාදාන දෘෂ්ටි වලට බැඳිලා යනවා. එක එක දෘෂ්ටි වලට. දෙවියෝ ඉන්නවා කියලා බැඳිලා යනවා. දෙවියෝ නැහැ කියලා බැඳිලා යනවා. ආත්මය කියලා එකක් තියෙනවා කියලා බැඳිලා යනවා. ආත්මය කියලා එකක් නැහැ කියලා බැඳිලා යනවා. මේ දුක හැදුවේ දෙයියෝ කියලා බැඳිලා යනවා. මේ දුක දෙයයන් වහන්සේගේ කැමැත්ත කියලා බැඳිලා යනවා. කීයක් දෘෂ්ටි වලට බැඳිලා යනවද පින්වත්නි? ඔක්කොම මොනවද? දිට්ඨි උපාදාන. ඊට පස්සේ එකක් තව එකක් තියෙනවා මේ සීලබ්බත උපාදාන. සීල බ්‍රුත වලට බැඳිලා යනවා. මොනවාද සීල බ්‍රුත? එක එක සීල බ්‍රුත. දැන් ඔය එක එක ආගම්වල තියෙනවා. ලංකාවෙත් සමහර ආගම්වල තියෙනවා මේ ඒගොල්ලෝ එක කාලයකට කන්නේ නැතුව ඉන්නවා. ඉතින් කන්නේ නැතුව ඉන්න එක තමයි ඒගොල්ලන්ගේ භාවනාව. ඊට පස්සේ කන්නේ නැතුව ඉඳලා රැයට හොඳට කනවා. එක කාලයකට. ඒ රැයට කෑවම ඒගොල්ලෝ හිතාන ඉන්නේ ඒකෙන් පිරිසුදු වීමක් හම්බ වෙනවා දෙවියන් වහන්සේට අනුව කියලා. ඒක සීල බ්‍රුත තියෙනවා. එතකොට සීල බ්‍රුත වලට බැඳිලා යනවා. ඒවට කියන්නේ සීලබ්බත උපාදාන කියලා. අත්වාද උපාදාන. මගේ ආත්මය, මගේ දරුවා, මගේ ගෙදර, මගේ කාර් එක, මේ මගේ දරුවාගේ කටහඬ, ඊට පස්සේ මේ මගේ දරුවාගේ ගඳ සුවඳ කියා මනසින් බැඳිලා යනවා නේද එක එක සංඥා වලට. රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා වශයෙන් ගත්ත දේවල් මගේ ආත්මය කියලා අල්ල ගන්නවා. ඒ අතාබුත ඥාන දර්ශනේ නැතිකමට මේ මල්ලන්නේ. ඇත්තම කතාව දන්නව නම් අල්ලන්නේ මගේ දරුවා කියලා. මොකද දැන් මගේ දරුවා කියලා එකක් නැහැ නේ ඇත්තටම. ඉතින් මගේ දරුවා කියලා එකක් ඇත්තේ නැහැ. මොකද ඒක මම හදාගත්ත සංඥාවක්. එතකොට මේ සංඥාවට අනුව තමයි ඇතුලේ තියෙන සංඥාවට අනුව තමයි එළිය දරුවා ගලප බලන්නේ. එහෙම නැතුව ඇත්තටම මගේ දරුවා කියලා එකක් ඇත්තෙත් නැහැ. මගේ දරුවා කියලා කෙනෙක් හොයන්නත් බෑ. මොකද හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්ත දේවල් හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වෙලා යනවා. මිනිස්සයා කියන්නේ සංස්කාර පිටක් නම් සංකාර ඔක්කොම හේතු ප්‍රත්‍යයන්ගෙන් නම් ඇති වෙලා තියෙන්නේ. මගේ වසඟේ තියාගන්න බෑනේ. දරුවා කියන කෙනා මට ඕන විදියට තියාගන්න බෑ. මට ඕන විදියට තියාගන්න පුළුවන් කියන ස්වභාවය තමයි අත්වාද උපාදානයේ අභ්‍යන්තර අවස්ථාව. ඒකට අනුව එළියේ දරුවා වෙනස් වෙනකොට ඔන්න මම ගැටෙනවා. ඒ කියන්නේ හැම වෙලාවකම මම බලනවා එළියේ ඉන්න දරුවත් එක්ක මම ගලපනවා. මගේ ඔළුවේ හැප්පෙනවනේ දරුවා කියලා එකක්. ඒ ඔළුවේ හැප්පෙන දරුවා එළියේ දරුවට අනුව ගලපනවා. මගේ දරුවගේ කටහඬට හරියද? මගේ දරුවගේ ගඳ සුවඳට මේ එළියේ ඉන්න කෙනා ගැලපෙනවද? ඒතකොට එළියේ ඉන්න දරුවා හැම වෙලාවෙම වෙනස් වෙනවා.
ඇයි එළී ඉන්න දරුවා හේතු ප්‍රත්‍යයන්ගෙන් හැදිලා තියෙන්නේ? එතකොට එළී ඉන්න දරුවා හේතු ප්‍රත්‍යයන්ගෙන් ඇති වුණා නම් හේතු නිරුද්ධ වෙනකොට ඒ ප්‍රශ්නේ නිරුද්ධ වෙනවද නැද්ද? නිරුද්ධ වෙනවා. වෙනස් වෙනවද නැද්ද? වෙනස් වෙනවා. එතකොට ඇතුලේ ඉන්න දරුවා වෙනස් වෙන්නේ නැති විදියට ඇල්ලුවාම එළී ඉන්න දරුවාට ගැළපෙන්නේ නැතිකොට දුක් වෙනවද නැද්ද? දුක් වෙනවා. අත්වාද උපාදාන. මම මගේ ආත්මයේ තණ්හා මාන දිට්ඨි වශයෙන් බැඳිලා යනවා. එතකොට එයා ඔන්නේ බලන්න එයා දැනගන්නේ කාර්ය උපාදානී දැනගන්නවා. දැන් උපාදානී දන්නවනේ මොකද්ද? උපාදානී කියන්නේ බැඳී යන එක. මොනවටද බැඳී යන්නේ? එයා ඒක දැනගන්නවා. එයා බැඳිලා යනවා කාමෝපාදාන, දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන වශයෙන් බැඳිලා යනවා. ඊට පස්සේ උපාදානයට හේතුව දැනගන්නවා. මොකද්ද උපාදානයට හේතුව? උපාදානයට හේතුව මොකද්ද පින්වත්නි? උපාදානයට හේතුව තණ්හාව. තණ්හා පත්‍ය උපාදාන කියලා නේද කියන්නේ? උපාදානයට හේතුව තණ්හාව කියලා දැනගන්නවා. එහෙමනම් හේතුව තණ්හාව නම් උපාදානයේ නිරෝධය මොකද්ද? තණ්හාවමයි. උපාදාන වුණේ තණ්හාව නිසා නම් උපාදාන නැති වෙන්නේ තණ්හාව නැති වුණොත්. ඒක දැනගන්නවා. ඊට පස්සේ මේක ඊටාම ඉහළ අවස්ථාවක්. මේක පටිච්ච සමුප්පාදෙත් ඊටා ඉහළ අවස්ථාවක්. මොකද්ද? ඒකින් එයා නවතින්නේ නැහැ. එයා දැනගන්නවා උපාදානේ නිරුද්ධ කරන ප්‍රතිපදාවක් දැනගන්නවා. අන්න ඒකයි වටින්නේ. මොකද්ද උපාදානේ නිරුද්ධ කරන ප්‍රතිපදාව? ආර්ය අෂ්ටාංගික මාර්ගය. එතකොට උපාදානියත් උපාදානයට හේතු වෙච්ච තණ්හාවත් තණ්හාව නිරුද්ධ කිරීමෙන් උපාදානයේ නිරුද්ධ වෙන බවත් එය නිරුද්ධ කියලා හැක ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් කියලා දැනගත්තාම අයං උච්චතාවසු සම්මාදිට්ඨිය ආයුෂ්මතුනි එපමණකින් සම්මාදිට්ඨිකයි. ඔතනින් එන්න බැරිද ඇතුළට? පුළුවන්. ඔතනින් ආවම අර කාරණා ඔක්කොම යාගේ ජීවිතේට ගැලපිලා යනවා. මේ කොතනින් හරි ඇතුළට එන්න ඕන පින්වත්නි. ඔන්න ඒක තමයි පින්වත්නි මේ ක්‍රමේ තියෙන 7 වෙනි ක්‍රමේ. ඊළඟට 8 වෙනි ක්‍රමේ. මොකක්ද 8 වෙනි ක්‍රමේ? 8 වෙනි ක්‍රමේ. එතකොට අර හාමුදුරුවෝ ඇහුවා හොඳයි මේ සාරිපුත්තයන් වහන්සේ ඔయిత වඩා තව එකක් තියෙන්න වැඩිද සම්මාදිට්ඨිය හැදෙන තියනවා කිව්වා. මොකක්ද ඊළඟ ක්‍රමේ? ඊළඟ ක්‍රමේ තමයි යා තණ්හාව දැනගන්නවා කිව්වා. තණ්හාවට හේතුව දැනගන්නවා කිව්වා. තණ්හාවේ නිරෝධය දැනගන්නවා කිව්වා. තණ්හාව නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා කිව්වා. ඒතොර එයා කාරණා කීයක් දන්නවද? 4ක් දන්නවා. මොකද්ද? තණ්හාව දැනගන්නවා. මොනවද තණ්හාව කියලා එයා දැනගන්නවා. නිකන් කෙනෙක් කියන්න පුළුවන් හරි මං තණ්හාව දන්නවා. තණ්හාවේ නිරුද්ධයම මං දන්නවා. දැන් එහෙම කරාම හරි නිරුද්ධ කරන්න ඕනේ වැඩ පිළිවෙලකුත් දන්නවා. ඉතින් මට එහෙනම් සම්මාදිට්ඨිය කියලා හිතන්න පුළුවන්. නෑ මේක හෘද සාක්ෂියෙන් දැනගන්න ඕනේ. තණ්හාව දැනගන්න. මොකද්ද තණ්හාවේ ක්‍රම කීයක් තියෙනවද? අන්න මේ දේශනාවට අනුව තණ්හාවේ කාරණා 6ක් පෙන්නනවා. මොනවාද? තණ්හාවේ කාරණා 6 රූප තණ්හා. අන්න මේ සම්මාදිට්ඨිය හදාගන්න තණ්හාව විස්තර කරද්දී එහෙමයි පෙන්නන්නේ. සම්මාදිට්ඨික සූත්‍රේ. රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා මේ ආදී වශයෙන් ඇස කන නාසය දිවකය මනස මුල් කරගෙන ඇති වෙන බාහිර ආයතන 6 තමයි මෙතන තණ්හාව විදියට අරගෙන තියෙන්නේ. හරිනේ කතාව. රූපේ නිසා නෙමෙයිද තණ්හාව ඇති වෙන්නේ? රූපේ නිසා ඇති වෙන්නේ. නොදකපු රූපයක් ගැන තණ්හාව ඇති වෙනවද? නැහැ. ශබ්දේ නිසා නම් තණ්හාව ඇති වෙන්නේ. අහපු නැති හඬවල් ගැන කාටවත් තණ්හාවක් තියනවද? තණ්හාවක් නැහැ. එහෙමනම් තණ්හාව දැනගන්නව මොනවද? රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා. රස වින්දාම තමයි ආය විඳින්න තණ්හාවක් ඇති වෙන්නේ. දැන් මස් ජීවිතයට කාපු නැති මිනිහෙකුට මස් කෑවහම ඇති වෙන රස තෘෂ්ණාව ඇති වෙයිද? ඇති වෙන්නේ නැහැ. එතකොට මස් කාපු මිනිහට තමයි මස් වල මෙන්න මෙහෙම රහක් තියෙනවා කියලා දැනගන්නේ. එතකොට ඒ රස වශයෙන් දැනගන්නවා මනස. එතකොට කාපු මිනිහා නේද ඒක දන්නේ? එතකොට එහෙනම් කාපු දෙයකට නේද තණ්හාව ඇති වෙන්නේ? කාපු දෙයකට ඇති වෙන්නේ. එතකොට ඇස රූප තණ්හා, ශබ්ද තණ්හා ආදී වශයෙන් තණ්හාව දැනගන්නවා. තණ්හාවට හේතුව දැනගන්නවා. මොකද්ද පින්වත්නි තණ්හාවට හේතුව? තණ්හාවට හේතුව මොකද්ද? තණ්හාවට හේතුව වේදනාව පින්වත්නි. වේදනා පච්චය තණ්හා කියලා නේද කියන්නේ? ඒතර වේදනාව දැනගන්නවා. ඊට පස්සේ තණ්හාවේ නිරෝධය දැනගන්නවා. මොකද්ද තණ්හාවේ නිරෝධය? දැන් මට ඔබට තේරෙන්න ඕනේ මේ රීතිය. මොකද්ද තණ්හාවේ නිරෝධය? එතකොට වේදනාව නිරුද්ධ වෙනකොට තණ්හාව නිරුද්ධ වෙනවා. ඒක එයා දැනගන්නවා. ඊට පස්සේ පින්වත්නි වේදනාව නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. මොකද්ද? ආර්ය අෂ්ටාංගිකෝ මග්ගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා
දැනගන්නවා. බලන්න තණ්හාව දැනගන්නවා, රූප තණ්හා, ශබ්ද තණ්හා ආදී වශයෙන් තණ්හාවට හේතුව දැනගන්නවා. හේතුව මොකද්ද? වේදනාව. වේදනාව නිරුද්ධ වුණොත් තණ්හාව නිරුද්ධ වෙනවා කියලා දැනගන්නවා. තණ්හාව නිරුද්ධ කරන ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලත් දැනගන්නවා. ආයුෂ්මතුනි අයං උච්චතාවසෝ සම්මාදිට්ඨි. ආයුෂ්මතුනි පමණකින් එයා සම්මාදිට්ඨිකයි. ඒතර ඔය තමයි පින්වත්නි 6 වෙනි ක්‍රමේ, 8 වෙනි ක්‍රමේ. එතකොට තව හාමුදුරුව කෙනෙක් නැගිටලා අහනවා හොඳයි ආයුෂ්මතුනි මේ තණ්හාව ගැන දැනගත්තාම යා සම්මාදිට්ඨික නම් ඔතනින් එහාට සම්මාදිට්ඨිය ඇති වෙන ක්‍රමයක් තියෙන්න බැරිද? තියෙනවා කිව්වා. ඊළඟ ක්‍රමේ කියනවා ඔන්න වෙන එකක් දැන් ආයේ කියන්නේ. වේදනාව දැනගන්නවා, වේදනාවට හේතුව දැනගන්නවා, වේදනාවේ නිරෝධය දැනගන්නවා, වේදනාව නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. මොනවද පින්වත්නි වේදනා කියන්නේ? වේදනා 6ක් තියෙනවා. චක්කු සම්පස්සජා වේදනා, සෝත සම්පස්සජා වේදනා, ගාන සම්පස්සජා වේදනා, જીවහා සම්පස්සජා වේදනා කියලා පින්වත්නි ඇස කන් නාසය දිවකය මනස මුල් කරගෙනමයි වේදනාව ඇති වෙන්නේ. ඇහෙන් දකින රූපේ නිසා නේද පින්වත්නි? ඒතකොට කෙනෙක් කියන්න පුළුවන් නෑ වේදනා තුනයිනේ තියෙන්නේ. සුඛාන්තිපි වේදනා, දුක්ඛාන්තිපි වේදනා, අදුක්ඛම සුඛම්පි වේදනා කියලානේ අපි අහලා තියෙන්නේ. ඒක හරි. හැබැයි ඇස නිසා නෙමෙයිද පින්වත්නි සැප වේදනාවක් හෝ දුක් වේදනාවක් හෝ මධ්‍යස්ථ විඳීමක් ඇති වෙන්නේ. මෙතන ඊට වඩා ගැඹුරට ගිහින් කියනවා වේදනා තුනම ඇති වෙන්නේ එක්ක ඇස නිසා, එක්ක කන නිසා, එක්ක නාසය නිසා. මේ විදිහට ආයතන 6 මුල් කරගෙන තමයි වේදනාව ඇති වෙන්නේ. ඒකට කියනවා චක්කු සම්පස්සජා වේදනා. ඇසේ ස්පර්ශයෙන් ඇති වෙන වේදනාව. ඔන්න යා වේදනාව දැනගත්තා. වේදනා කීයද? 6යි. තේරුම් කර දැනගන්න. ඔන්න තව සම්මාදිට්ඨිය හදාගන්න ක්‍රමයක් මේ කියන්නේ. ඊට පස්සේ වේදනාවට හේතුව දැනගන්න. මොකද්ද වේදනාවට හේතුව? වේදනාවට හේතුව මොකද්ද? ස්පර්ශය. පස්සපච්චය වේදනා කියලානේ කියන්නේ. ස්පර්ශේ නම් වේදනාවට හේතුව. වේදනාවේ නිරෝධය කියන්නේ මොකද්ද? ස්පර්ශ නිරෝධය. ඒ හේතුවම නිරුද්ධ කරන්න ඕන. දුක ඇති වෙන්නේ තණ්හාව නිසා නම් දුක නැති කරන්නේ කොහොමද? තණ්හාව නැති කිරීමෙන්. ඒ න්‍යාය තමයි මෙතන පාවිච්චි වෙන්නේ. එතකොට වේදනාවට හේතුව ස්පර්ශේ නම් ස්පර්ශේ නිරුද්ධ වෙනකොට වේදනාව නිරුද්ධ වෙනවද නැද්ද? නිරුද්ධ වෙනවා. නිකම්ම ඔක කී හිටියට නිරුද්ධ වෙනවද? නෑ. ඒකට වැඩපිළිවෙලක් තියෙනවා. භාවිතයක් තියෙනවා. ඒ භාවිතේ මොකද්ද? භාවිතේ තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. එහෙමනම් අපට තේරෙනවා වේදනාව නිරුද්ධ කරන ප්‍රතිපදාව තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආයුෂ්මතුනිය පමණකින් සම්මාදිට්ඨිය සම්පූර්ණ වෙනවා. එයාගේ අවිද්‍යාව දුරු වෙනවා. මම කියන සංඥාව බැහැර වෙනවා. විද්‍යාව උපදවාගෙන යා දුක කෙලවර කරනවා කියලා වදාලා. ඊට පස්සේ කහාමුදුරුව කෙනෙක් ආයෙත් අහනවා හොඳයි ආයුෂ්මතුනි ඔය වේදනාව සම්බන්ධ කාරණා 4 දැනගත්තම සම්මාදිට්ඨිය ඇති වෙනවා නම් ඊට වඩා එකක් තියෙන්න බැරිද? තව එකක් තියෙන්න බැරිද සම්මාදිට්ඨිය හදාගන්න? එතකොට කියනවා නෑ තව එකක් තියෙනවා කියනවා. සම්මාදිට්ඨිය හැදෙන තව එකක් තියෙනවා. මොකක්ද? ඊට පස්සේ උන්වහන්සේ කියනවා ස්පර්ශය දැනගන්නවා. එතකොට මේ ඔක්කොම දැනගන්න එක හොඳයි තමයි. හැබැයි මේ එක තැනකින් තමයි සම්මාදිට්ඨියට එන්න තියෙන්නේ. අන්න ඒක තමයි අපිට වාසිය. මේ තේරෙන එකකින් සම්මාදිට්ඨිය හදාගන්න පින්වත්. මේ 16න් එකකට කොහොමත් ඔබට පුළුවන් නේ ඇතුළට එන්න. ඒතර මේ එකකින් රින් ගන්න ඕනේ ඇතුළට. ඒ ආර්ය මාර්ගයට බැහැගත්තාම එතනින් එහාට යා ඒ වැඩපිළිවෙල තුල ස්ථාවර වෙන්න පටන් ගන්නවා. එතකොට ඔන්න ඊළඟ කාරණේ තමයි යා මොකද්ද? ස්පර්ශය දැනගන්නවා. මොනවද ස්පර්ශය කියන්නේ? ස්පර්ශ කීයක් තියෙනවද? ස්පර්ශ 6යි තියෙන්නේ. චක්කු සම්පස්සේ, සෝත සම්පස්සේ, ගාන සම්පස්සේ, જીවහා සම්පස්සේ, කාය සම්පස්සේ, මනෝ සම්පස්සේ කියලා තියෙනවා. ඇසේ ස්පර්ශය. ඇසේ ස්පර්ශය කියන්නේ ඇහැයි රූපයයි ඇහි විඥානයයි තුන එකතු වීම කියන එක. කනයි ශබ්දයයි කනේ විඥානයයි තුන එකතු වීමට කියනවා සෝත ස්පර්ශය කියලා. එතකොට මෙන්න මේ 6 දැනගන්නවා. ඊට පස්සේ යා ඒ ස්පර්ශයේ ඇතිවීම දැනගන්නවා. මොකක්ද ස්පර්ශයට හේතුව? ස්පර්ශයට හේතුව මොකද්ද? සලායතන පච්චයා පස්සෝ. සලායතන ප්‍රත්‍යයෙන් තමයි ස්පර්ශය ඇති වෙන්නේ. ආයතන 6ක් නිසා නේද ස්පර්ශ වුනේ. ඇස කියලා ආයතනයක් නැත්තම් ඇහි ස්පර්ශයක් හටගයිද පින්වත්නි? හටගන්නේ නැහැ. කන කියලා ආයතනයක් නැත්තම් කනේ ස්පර්ශයක් හටගයිද? හටගන්නේ. එහෙමනම් තේරෙනව නේද ස්පර්ශයට හේතු ආයතන 6 කියලා. ස්පර්ශයට හේතු ආයතන 6 නම් ස්පර්ශේ නිරෝධය මොකද්ද? ආයතන 6 නිරෝධය. දැන් මම මේක මම හිතන්නේ මීට කලින් මීට වඩා තේරුම් කරන්න පුළුවන් කියලා.
ස්පර්ශ හයට හේතුව ආයතන නම් ආයතන නිසා ඇස කියන ආයතනය නිසා නම් ස්පර්ශය හටගත්තේ. ස්පර්ශයේ නිරෝධය මොකද්ද? ආයතන හය නිරුද්ධ වෙනකොට ස්පර්ශය නිරුද්ධ වෙනවා. නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආර්ය ශ්‍රාංගික මාර්ගය. ඔන්න ඔය හතර දැනගත්තාම උන්වහන්සේ මතක් කරනවා එයාගේ විද්‍යාව පහළ වෙලා ජරා මරණ දුක ඉවර වෙලා සම්පූර්ණයෙන්ම දුක කෙලවර වෙනවා කියලා වදාලා. ඔන්න තව ක්‍රමයක්. එතකොට ආයෙත් එක හාමුදුරු කෙනෙක් ඇහුවා හොඳයි ආයුෂ්මතුනි තව එකක් තියෙන්න බැරිද? තව එකක් තියෙන්න බැරිද? තියනවා කිව්වා. තවත් සම්මාදිට්ඨිය හදාගන්න එකක් තියෙනවා. ඔන්න ඊට පස්සේ කියනවා ඔන්න තව වෙන එකක්. දැන් ඔක්කොම පැත්තකින් තියන්න. දැන් අහගත්ත ඒවා එක පැත්තකින් තියලා ඔන්න අලුත් න්‍යායක් මේ කියන්නේ. මොකද්ද? ආයතන 6 දැනගන්නවා. ආයතන 6 දැනගෙන ආයතන 6 හට ගැනීම දැනගන්නවා. ආයතන 6 නිරෝධය දැනගන්නවා. ආයතන 6 නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. මොනවද ආයතන 6? චක්කු සෝත ගාන જીවහා කාය මන කියන ආයතන 6ක් තියෙනවනේ. මේ ආයතන 6ෙනි පින්වත්නි තණ්හාව නිෂ්පාදනය කරන්නේ. එතකොට ආයතන 6 දැනගන්නවා. ඇස නම් වූ ආයතනය, කන නම් වූ ආයතනය. එහෙම දැනගන්නවා. එහෙම දැනගන්නවා කියන්නේ දැක ගන්නවා කියන එක නෙමෙයි. ඒක හරියට එයා දැනගන්නවා හරි අනුරාධපුරයේ ගියොත් රුවන්වැලිසෑය වඳින්න පුළුවන්. ඔන්න දැනගන්නවා. ඒ කියන්නේ ගියා කියන එක නෙමෙයිනේ. දැනගත්තා. යන්න ඕනනේ බස් එක්ක නැගලා ඊට පස්සේ එයා ගිහින් වන්දනා කරන්න ඕනේ වැඩේ ඉවර වෙන්න නම් දැනගන්නවා. දැක ගන්නවා නෙමෙයි. එතකොට දැනගන්නවා කියන්නේ ආයතන 6 ඔන්න දැනගන්නවා. ඊට පස්සේ ආයතන 6ට හේතුව දැනගන්නවා. මොකක්ද ආයතන 6ට හේතුව? ආයතන 6ට හේතුව තමයි මොකද්ද පින්වත්නි? නාම රූප පත්‍ය සලආයතනං. නාම රූප නිසා ආයතන 6 ඇති වෙන්නේ. එhmenan ආයතන වල නිරෝධය මොකද්ද? නාම රූප නිරෝධ වෙනකොට ආයතන නිරුද්ධ වෙලා යනවා. නාම ආයතන නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය යන්න බලන්න ඔබට දැන් හොඳට තේරෙනවා මේ කතාව. එතකොට මේ හතර දැනගත්තාම ඒත් සම්මා දිට්ඨිකයි කියනවා. ඔන්න 12 වෙනි කාරණේ ඊළඟට මම කියනවා. දැන් මම අවසන් කරනවා වේගයෙන් ඉවර කරලා. දැන් 12 වෙනි කාරණේ අපිට තව තියෙන්නේ 4යි. 12 වෙනි කාරණේ බලන්න. 12 වෙනි කාරණේ එතකොට අර හාමුදුරුව කෙනෙක් නැගිටලා ඇහුවා හොඳයි ආයුෂ්මතුනි සාරිපුත්තයන් වහන්සේ තව එකක් තියෙන්න බැරිද? ඔන්න 12 වෙනි කාරණේ. නාම රූපම් පජහනාති. නාම රූපය දැනගන්නවා. නාම රූපයට හේතුව දැනගන්නවා. නාම රූප නිරෝධය දැනගන්නවා. නාම රූප නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. ආයුෂ්මතුනි එතකොට එයා සම්මා දිට්ඨිකයි. මොනවාද? නාම රූපේ දැනගන්නවා. මොනවද නාම රූප කියන්නේ? නාම රූප කියලා කියන්නේ පින්වත්නි නාමයයි රූපයයි දෙක එකතු වීම නිසා තමයි. එතකොට ආයතන 6 හටගත්තේ නාම රූප නිසානේ. නාම රූප කියලා දෙකක් නැත්නම් ආයතන හැදෙන්නේ නැහැ. මැරිච්ච මලකුණු වලට ආයතන නැත්තේ ඒකයි. ඇයි මැරිච්ච මිනිසුන්ට කන් තියෙනවා ඒ විදියටම. ඇසුත් තියෙනවා ඒ වගේම. හැබැයි ආයතන නෙමෙයි. පේන්නේ නැහැ නේවට. ඇයි නාම ධර්මත් එකතු වෙන්න ඕන. රූපය කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූතයන්ගෙන් උපාදාය රූප 24න් ඔක්කොම එකතු වෙලා හැදිච්ච එකක්නේ රූපය කියන්නේ. ඒතර ඒක තිබ්බට වැඩක් නැහැ. මේ රූපේට ලොකු දෙයක් කරන්න බෑ. ඔය ඇහැට ලොකු දෙයක් කරන්න බෑ. ඔය ඇහැට කොච්චර ලොකු දෙයක් කරන්න බැරිද කියනවනම් ඔය මහා ලොකු ඒවා දැක්කට ඔහෙලගේ ඇහැ උඩ තියෙන ඇහි බැම ටිකවත් පේනවද ඔය ඇහැට? පේන්නේ නැහැ. එහෙනම් ඇහැට මහා ලොකු ඒවා කරන්න බෑ. ඇයි? ඇහැ හැදින්නේ නාම රූප කියන දෙක එකතු වුණාම. ඊට පස්සේ රූප නාම ධර්ම එකතු වෙන්න ඕන. වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන ටිකත් එකතු වුණාම ඒකට ආයතනයක් කියනවා. ඔන්න නාම රූප දැනගත්තා. මොකද්ද නාම රූප දැනගත්තේ? පඨවි ආපෝ තේජෝ වායෝ වලින් සතර මහා භූතයන්ගෙන් රූපය හැදිලා තියෙනවා. වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර වලින් නාම හැදිලා තියෙනවා. ඔය ටික එකතු වුණාම මොකද්ද කියන්නේ? නාම රූප කියනවා. මහ ලොකු කතාවක් නෑ. පඨවි ආපෝ තේජෝ වායෝ වලින් රූපේ හැදිලා වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර වලින් නාම කොටස් හැදිලා. ඔය දෙකම එකතු වුණාම ඒකට කියනවා මොකද්ද? ඒකට කියනවා ආයතනය කියලා. මේ පඨවි ආපෝ තේජෝ වායෝ වලින් ඇහැ හැදිලා තියෙනවා. ඒකට නාම ධර්මත් එකතු වෙලා තියෙනවා. එයා ඒක දැනගන්නවා. ඒකේ ක්‍රියාවලිය දන්නේ නැහැ එයා. එහෙම එකක් ගැන එයා දැනගන්නවා. දැනගත්තාම යා නාම රූපයට හේතුව දැනගන්න. මොකද්ද නාම රූපයට හේතුව පින්වත්නි? ප්‍රතිසන්දි විඥාණය. විඥාණයක් බැහැ ගැනීම තමයි හේතුව. එතකොට විඥාණයක් බැහැ ගැනීම හේතුව නම්
නාම රූප නිරෝධය කියන්නේ මොකද්ද? විඥානයක් බැහැ ගැනීම නිසා නම් නාම රූප කියලා දෙකක් ඇති වුනේ. ඒකනේ විඥානයක් නැත්තම් ගර්භාෂයේ කලලයක් වැඩෙන්නේ නැත්තේ. විඥානයක් නැත්තම් ගර්භාෂයේ කලලයක් වැඩෙන්නේ නැහැ. ඇයි? විඥාන තිබ්බොත් තමයි නාම රූප වෙන්නේ. නාම රූප තිබ්බොත් තමයි කලලයේ ඇතුලේ ගර්භාෂ බිත්තියක් ඇතුලේ ඇහැ කියලා එකක් වැඩෙන්නේ. ඇයි නාම රූප පත්‍ය සලආයතනන්නේ. විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං කියලා නේද කියන්නේ. විඥානීය නිසා නාම රූපත් නාම රූප නිසා සලආයතන. ඇහැ කියලා එකක් ගැබේ වැඩෙනවා. කන කියලා එකක් වැඩෙනවා. විඥානෙ පිට වුණොත් ඇහැක් හැදෙන්නේ නැහැ. එහෙමනම් මේකේ ප්‍රශ්නේ මොකද්ද? විඥානයක් බැහැ ගැනීමයි. මෙතන කතා කරන්නේ ප්‍රතිසන්දි විඥානය ගැන. විඥානේ තා දිග කතාවක්. විඥානයක් බැහැ ගැනීම නිසා නාම රූප ඇති වෙනවා නම් නාම රූප නිසා නම් විඥානයක් බැහැගන්නේ. එතකොට නාම රූප වල නිරෝධය කියන්නේ මොකද්ද? විඥානයේ නිරෝධය. විඥානයක් බැහැගත්තේ නැත්නම් නාම රූප නැහැ. එහෙමනම් නාම රූප නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? අරියෝ අට්ටංගිකෝ මග්ගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ. ආයුෂ්මතුනි මේ නාම රූප නිසා විඥාන නාම රූප වල ස්වභාවයත් නාම රූප වලට හේතු වෙච්ච විඥානයත් විඥානයේ නිරුද්ධ වීමෙන් නාම රූප නිරුද්ධ වී යන බවත් එහි ප්‍රතිපදාවක් දැනගත්තාම ආයුෂ්මතුනි එපමණකින්ම සම්මාදිට්ඨිකයි කියනවා. එපමණකින් සම්මාදිට්ඨිකයි කියනවා. එතකොට අර හාමුදුරුවෝ ඇහුවා හොඳයි ආයුෂ්මතුනි තව ක්‍රමයක් තියෙන්න බැරිද? තියෙනවා කිව්වා. ඔන්න 13 වෙනි ක්‍රමේ. විඥානය දැනගන්නවා, විඥාණයට හේතුව දැනගන්නවා, විඥානයේ නිරෝධය දැනගන්නවා, විඥානය නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. මොකද්ද විඥානය කියන්නේ පින්වත්නි? විඥාන හයක් තියෙනවා. මොනවද? චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියලා. ඔන්න එයා විඥානය දැනගත්තා. විඥාණයට හේතුව දැනගන්නවා. මොකද්ද විඥාණයට හේතුව? ප්‍රතිසන්දි විඥානයක් ගර්භාෂයකට බැහැගන්නේ ඇයි පින්වත්නි? ඇයි විඥානේ ආවට ගියාට පිට වෙන්නේ? මොකටද පිට වෙන්නේ? විඥානයක් බැහැගන්නේ සංස්කාර නිසා. සංකාර පත්‍ය විඥානං කියලා නේද කියන්නේ? බලන්න මේ කොච්චර ගැළපෙනවද කියලා. විඥානේ බැහැගන්නේ සංස්කාර නිසා. එතකොට විඥානේ බැහැගත්තේ සංස්කාර නිසා නම් විඥානේ නිරෝධය මොකද්ද? මොකද්ද විඥානේ නිරෝධය? සංකාර නිරුද්ධ වෙනකොට විඥානේ නිරුද්ධ වෙනවද නැද්ද? නිරුද්ධ වෙනවා. විඥානේ මෙතන වැදගත් දේ තමයි හැම තැනකදීම සාරිපුත්ත හාමුදුරුවෝ මේක නිරුද්ධ කරන ප්‍රතිපදාව මතු කරනවා. විඥානේ නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආයුෂ්මතුනි විඥානයත් විඥාණයට හේතුවත් විඥාණයට හේතු වෙච්ච සංකාරයත් සංස්කාර නිරුද්ධ වීමෙන් විඥානේ නිරුද්ධ වෙ යන බවත් ඒට අදාළ ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගයත් කියලා මහණෙනි කවුරු හරි මිනිහෙක් දැනගත්තොත් ඒ දැනගත්ත පමණින් ආයුෂ්මතුනි සම්මා දිට්ඨිකයි කියනවා. එහෙනම් දැන් සම්මා දිට්ඨිය අපට තේරෙනවා. ඔන්න ඊළඟ ඊට පස්සේ එක හාමුදුරු කෙනෙක් නැගිටලා ඇහුවා හොඳයි ආයුෂ්මතුනි තව එකක් තියෙන්න බැරිද? ඒතර උන්වහන්සේ කියනවා තියෙනවා. මොකද්ද තව එකක්? ඊළඟ ක්‍රමයේ කියනවා සංස්කාරය දැනගන්නවා. ඔන්න දැන් වෙනම එකක්. සංස්කාරය දැනගන්නවා. සංස්කාරයට හේතුව දැනගන්නවා. සංස්කාරයේ නිරෝධය දැනගන්නවා. සංකාර නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. ඒ ටික දැනගත්තම සම්මා දිට්ඨිය. මොකද්ද සංස්කාරය? මෙතන සංකාර කිව්වේ කුසල් අකුසල් වලටයි ධ්‍යාන සිත් වලටයි. මෙතන සංකාර කිව්වේ අර කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාර කතාවටත් වඩා ඊට පස්සේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධ ලෝකේ සංකාර කියන එක නන්නේ මේ කොහොමවත්. මෙතන සංකාර කිව්වේ මොනවටද? පුඤ්ඤාභි සංකාර පිනට, අපුඤ්ඤාභි සංකාර අකුසලයට, ආනිඤ්ඤාභි සංකාර ධ්‍යාන සිත් වලට. මේ තුන නිසා තමයි විඥානේ කොහේ හරි බහින්නේ. එක්ක පින බලපාලා බහිනවා, එක්ක පව බලපාලා බහිනවා, එක්ක ධ්‍යාන සිත බලපාලා ඔය දිව්‍ය බ්‍රහ්මතල වල එහෙම උපදිනවා. එහෙමනම් එයා සංස්කාරය දැනගන්න. මොනවද සංස්කාර පින්වත්නි? පිනයි පවයි ධ්‍යාන සිතුයි. සංස්කාර වලට හේතුව දැනගන්න. මොකද්ද සංස්කාර වලට හේතුව? අවිද්‍යාව. යම් මිනිහෙක් පින්පව් කර කර යන්නේ අවිද්‍යාව නිසාමයි පින්වත්නි. ඇයි යා දන්නේ නැහැ මොකද්ද කරන්න ඕන කියලා? අවිජ්ජා පත්‍ය සංඛාරනේ. සංස්කාර ඇති වුණේ මොකක් නිසාද? දැන් පින කර කර යනවා කියන්නේ අවිද්‍යාව නිසා මෝඩකමට කියලා කියන්නේ මේ ඒක වැරදි විදිහට අල්ලන්න එපා. මොකද මේ පින්වත්නි පින් කරන කෙනා දන් දීලා දිව්‍ය ලෝකේ යන්න බලන දන් දෙන මිනිස්සයත් මහා මෝඩ මිනිහෙක්. දන් දීදී දිව්‍ය ලෝකේ යන්න බලන ඉන්නවා නම් ඒක මහා මෝඩ වැඩක්. ඇයි?
දිව්‍ය ලෝකෙත් විපාකේ අනිත්‍ය වෙනකොට ආයේ නිරේට යනවනේ. ඒ නිසා හොඳම දේ මෙතනින්ම ගැලවිලා යන එක නෙමෙයිද? හොඳම දේ මෙතනින් ගැලවිලා යන එක. එහෙමනම් එයා දැනගන්නවා සංකාරය මොනවද? පිනයි පවයි ධ්‍යාන සිතුයි. සංස්කාර වලට හේතුව මොකද්ද? අවිද්‍යාව. සංකාර නිරෝධය. අවිද්‍යාව නිරුද්ධ වෙනකොට සංස්කාර නිරුද්ධ වෙනවා. නිරුද්ධ කරන ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒක අපි දැනගන්නවා. ඔන්න දැන් එයා 14ක් දන්නවා. තව අපිට 2යි තියෙන්නේ කතා කරන්න. මේක මෙහෙම කියන්න බෑ. මේක කාරණයක් පැයක් විතර විස්තර කරන්න පුළුවන්. නමුත් මම හිතනවා අද මේ ප්‍රඥා නාලිකාව බලන කවුරු හරි කෙනෙක් කොතනින් හරි සම්මාදිට්ඨිය හදාගයි කියලා. එතකොට ඔන්න ඊළඟට 15 වෙනි ක්‍රමය මොකද්ද? 15 වෙනි ක්‍රමයේ තමයි ඒ අරහාමුදුරුවෝ නැගිටලා අහනවා හොඳයි ආයුෂ්මතුනි තවත් ක්‍රමයක් තියෙන්න බැරිද? ඔව් තව ක්‍රමයක් තියෙනවා. මොකද්ද? අවිද්‍යාව දැනගන්නවා. අවිද්‍යාවට හේතුව අන්න බලන්න ඔන්න තව ඉතා ප්‍රශස්ත අවස්ථාවක්. ධර්මී මුණ නොගැහෙන අවස්ථාවක්. හේතුව පටිච්ච සමුප්පාදේ පටන් ගන්නේ අවිද්‍යාවෙන්. අවිද්‍යාවට හේතුව තියනවද? අවිජ්ජා පත්‍ය සංඛාරා කියලා නේද පටන් ගන්නෙ. එතන තියනවද අවිද්‍යාවට හේතුවක්? නැහැ. අන්න මෙතන මේ බලන්න මේ කතාව හරි ලස්සනයි. අවිද්‍යාව දැනගන්නවා, අවිද්‍යාවට හේතුව දැනගන්නවා, අවිද්‍යාවේ නිරෝධය දැනගන්නවා, අවිද්‍යාව නිරුද්ධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. අන්න එතන කාරණා 4ක් දැනගන්නවා. මොකක්ද අවිද්‍යාව කියන්නේ පින්වත්නි? දුක පිළිබඳ නොදැනීම. අවිජ්ජා කියන්නේ මොකද්ද? දැන් මේ දේශනාවේ තියෙන සම්මාදිට්ඨික සූත්‍රයේ දුක පිළිබඳව දන්නේ නැහැ. දුකේ හට ගැනීම දන්නේ නැහැ. දුකේ නිරෝධය දන්නේ නැහැ. දුක නිරුද්ධ කරන ප්‍රතිපදාව දන්නේ නැහැ. ඒ දන්නේ නැතිකමට මොකද්ද වචනයක් කිව්වේ? අවිජ්ජා. අවිද්‍යාව. එහෙනම් ඔන්න අවිද්‍යාව දන්නවා. මොකද්ද ඔබ දැන් අවිද්‍යාව කියන්නේ මොකද්ද කියලා දන්නවා. චතුරාර්ය සත්‍යය ගැන කිසි හැඟීමක් නැතිකම අවිද්‍යාව. අවිද්‍යාවට හේතුව දැනගන්නවා. අවිද්‍යාවට හේතුව මොකද්ද පින්වත්නි? අවිද්‍යාවට හේතුව තමයි ආශ්‍රව. අවිද්‍යාවට හේතුව මොකද්ද? ආශ්‍රව. කාමාසව භවආසව වශයෙන් හිතේ වැඩෙන ආශ්‍රව තියෙන්නේ. අනුසේ වශයෙන් හිතේ බැහැගත් ආශ්‍රව තියෙන්නේ. බොහෝ කාලයක් පුහුණු වෙවි ආපු ආශ්‍රව නිසා තමයි සත්‍ය අවිද්‍යාවෙන් වැහිලා තියෙන්නේ. අන්න අවිද්‍යාවට හේතුව මොකද්ද? ආශ්‍රව. අවිද්‍යාවේ නිරෝධය මොකද්ද එහෙමනම්? ආශ්‍රව නිරුද්ධ කරනකොට අවිද්‍යාව නිරුද්ධ වෙලා යනවා. ආශ්‍රව නිරුද්ධ කරන බොහෝ කල් හිට සංසාරයෙන් පෝෂණය වෙවි ආපු අවිද්‍යාවට හේතු වෙච්ච ආශ්‍රව නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. බලන්න මේ හැම තැනකම එහෙමනම් අපිට පුහුණු කරන්න තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය මිසක් ඊට වඩා වෙන මොකක්වත් තියනවද? මොකක්වත් නැහැ. ඊට පස්සේ ඒක දැනගන්න ඕන 15 වෙනි ක්‍රමය. ඊට පස්සේ ඒ ක්‍රමය කියලා මේ සාරිපුත්ත හාමුදුරුවෝ කියනවා එහෙම හිටියාම එයාගේ රාගය දුරු වෙනවා, ක්‍රෝධය දුරු වෙනවා, මම කියන සංඥාව දුරු වෙනවා, දෘෂ්ටි අයින් වෙලා ගිහින් මානෙ කැඩිලා යනවා, අවිද්‍යාව දුරු වෙලා විද්‍යාව පහළ වෙනවා, අරහත් මාර්ගයේ තුලින් විද්‍යාව සම්පූර්ණ කරනවා. එහෙම සම්පූර්ණ කරාම එයි දුක කෙලවර වෙනවා කියලා කිව්වා. ඒතකොට එක හාමුදුරුවෝ කෙනෙක් කියවා හොඳයි ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේ තව එකක් තියෙන්න බැරිද? තව එකකුත් තියෙනවා. ඔන්න අවසාන එක. මොකද්ද? අවසාන එක අප්‍රකටයි. ඔන්න අවසාන සම්මාදිට්ඨියට එන අන්තිම ක්‍රමය. මේ ක්‍රමේනුත් බැරි වුණොත් එහෙම නිරේට යන්න යා මග බලාන ඉන්න ඕනේ. හැබැයි මේ කොතනින් හරි සම්මාදිට්ඨිය හදාගත්තොත් එයාට රැකවරණයක් තියෙනවා. දන් දුන්නට මේ රැකවරණේ ඉන්නේ නැහැ පින්වත්නි. දැන් බලන්න මෙතන කොතනකවත් තියනවද බණ ඇහුවාම සම්මාදිට්ඨිය තියෙනවා කියලා? බණ අහපු එක නිසා එයා දැනගත්ත දේ පුහුණු කිරීම තුළ නේද සම්මාදිට්ඨිය එන්නේ. ඒකයි අද ඉන්න මිනිස්සු බණ අහා නිරේ යනා ඉන්නව හරියට. ඇයි ඒ කියන්නේ බණ අහගත්ත ධර්මයට අනුව එයා සම්මාදිට්ඨිය උපදව ගන්න ඕන. එයාට කෘත්‍යයක් තියෙනවා. කෘත්‍ය කියන්නේ කළ යුත්තක් තියෙනවා. බණ අහනික හොඳයි තමයි. දැන් මේ නාලිකාවෙන් නිතරම බණ ඇහෙනවා. හොඳයි තමයි. ඒ අහන බණ ටිකට අනුව තමන් ඒ සත්‍ය දැනගන්නනේ බණ අහන්න ඕන. සත්‍ය දැනගෙන යා අත් දෙක පියදාගෙන වාඩි වුණොත් කෘත්‍ය මග හැරෙන්නේ නැද්ද? කළ යුත්ත මග හැරෙනවා. දැන් මේ කළ යුත්ත ASCII පින්වත්නි කොතනකවත් කියලා නැහැ බෝධි පූජා කවි කිව්වට සම්මාදිට්ඨිය ඇති වෙනවා කියලා. දැන් මේ 16 තිබ්බද කොතන හරි? තිබ්බේ නැහැ. බුදුහාරොන්ට පැන් වීදුරුවක් තිබ්බාම සම්මාදිට්ඨිය එනවා කියලා මේ 16 ASCII තිබ්බද?
නෑ. බලන්න සම්මාදිට්ඨිය හදාගන්න විදිය කොච්චර පැහැදිලිද? දැන් 16 වෙනි ක්‍රමයේ ආශ්‍රව දැනගන්නවා. ඊට පස්සේ ආශ්‍රව වලට හේතුව දැනගන්නවා. ආශ්‍රවයන්ගේ නිරෝධය දැනගන්නවා. ආශ්‍රව නිරෝධ කරන ප්‍රතිපදාව දැනගන්නවා. මොනවද ආශ්‍රව? ඔන්න දැනගන්නවා. කාමාසවා, භවආසවා, අවිජ්ජාසවා. කාමයන් සමග බැඳිච්ච ආශ්‍රව, ඊට පස්සේ භවයන් සමග බැඳිච්ච ආශ්‍රව, ඊට පස්සේ කාමාසවා, භවආසවා, අවිජ්ජාසවා. එතකොට මේ අවිද්‍යාව කියන එක ආශ්‍රවයක් විදියට අපේ හිතේ පැලවෙලා තියෙනවා. එතකොට ආශ්‍රවම හේතු වෙලා තමයි ආශ්‍රව හේතු වෙලා තමයි යාගේ හිතේ අවිද්‍යාව ඇති වෙන්නේ. එතකොට ආශ්‍රව මොනවද දැනගන්නවා? කාමාසවා, භවආසවා, අවිජ්ජාසවා. මම එක විස්තර කරන්න යන්නේ. ඊට පස්සේ ආශ්‍රව වලට හේතුව දැනගන්නවා. මොකක්ද හේතුව? ආශ්‍රව වලට හේතුව අවිද්‍යාව. අන්න බලන්න. අවිද්‍යාවට හේතුව ආශ්‍රව, ආශ්‍රව වලට හේතුව මොකද්ද? අවිද්‍යාව. ඇයි බුදුරජාණන් දෙකම අනිත් පැත්තට කියන්නේ? විඥාන පත්‍ය නාම රූපං, නාම රූප පත්‍ය විඥානං කියලා දෙපැත්තට කියනව නේද? දැන් මෙතන බලන්න පින්වත්නි, ආශ්‍රව වලට එමනම් හේතුව මොකද්ද? ආශ්‍රව වලට හේතුව අවිද්‍යාව. අවිද්‍යාව නොදන්නාකම නිසාමයි ආශ්‍රව එකතු වෙන්නේ. ඊට පස්සේ ආශ්‍රව නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආශ්‍රව වලට හේතුව අවිද්‍යාව නම් ආශ්‍රව දුරු වෙන්නේ මොකෙන්ද පින්වත්නි? අවිද්‍යාව දුරු වෙනකොට ආශ්‍රව දුරු වෙනවා. හරි ලස්සන රීතියක් මේකේ තියෙන්නේ. එහෙමනම් ආශ්‍රව නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද? ආර්යෝ අට්ටංගිකෝ මංගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි. එතකොට යාගේ රාගානුසයන් පහයි. රාගානුසය පහ වෙනවා සම්මා දිට්ඨියට ආවහම. ඊට පස්සේ පින්වත්නි පටිඝානුසයන් පටිවිනෝදෙත්වා. පටිඝානුසය යාගේ ජීවිතේ පහ වෙන්න පටන් ගන්නවා. අස්මීති මම කියන එක ජීවිතෙන් ගැලවිලා කැඩිලා විනාශ වෙලා යන්න පටන් ගන්නවා. මානානුසයන් සමුහානිත්වා. මානානුසය සම්පූර්ණයෙන්ම ගැලවිලා යන්න පටන් ගන්නවා. ඊට පස්සේ යාගේ අභ්‍යන්තරය තුල දැක්ම පිරිසුදු වෙලා විද්‍යාව පහළ වෙලා අවිද්‍යාව දුරු වෙලා උන්වහන්සේ මතක් කරනවා දුක්ඛ සන්තරෝ හෝති. දුක අතුරුදහන් වෙලා යනවා. දුක කෙලවර කරනවා. පින්වත්නි, මේ ක්‍රම 16න් හැර සම්මා දිට්ඨිය හදාගන්න වෙන ක්‍රමයක් ධර්මයේ නෑ. ඒක තව දුරටත් තේරුම් ගන්න පුළුවන් සම්මා දිට්ඨික සූත්‍රයේ මූලපණ්ණාසකේ මුල් සූත්‍ර 10 9 වෙනි සූත්‍රය මේක. 9 වෙනි සූත්‍රයේ මේ මජ්ක්‍ධිම නිකායේ තියෙන්නේ මේ දේශනාව තුළ සම්මා දිට්ඨිය හදාගන්න ක්‍රම 16ක් තියෙනවා. කොතනින් හරි සම්මා දිට්ඨිය හදාගන්න කියලායි ඔබට යෝජනා කරන්නේ. ඔබ හැම දිනාටම ජීවිත අවබෝධය, ධර්ම අවබෝධයේ පිණිස මේ කුසල් උපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි.